හයි ගයිස් අදත් ඔන්න අද අරන් ඇවිල්ලා තියෙන්නේ සිංහල ටෙක් පොඩ්කාස්ට් එකේ 4th එපිසෝඩ් එක හතරවෙනි පොඩ්කාස්ට් එක තමයි අද අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අද අපිත් එක්ක එකතු වෙලා ඉන්නේ විශේෂ පුද්ගලෙක්. ඉතින් අපිත් ෆස්ට් ඉයර් ඉඳලම කැම්පස් එකේ වැඩ කරලා තියෙනවා. ඒ වගේම ඊට පස්සෙත් පාර්ට් ටයිම් උෂාන් අයියත් එක්ක වැඩ කරලා තියෙනවා. ඉතින් අද ඇවිල්ලා ඉන්නේ ගවේෂ් ලැබ්ස් වල CEO උෂාන් චාමින්ද අයියා. ඉතින් උෂාන් අයියේ වෙල්කම් කියලා පිළිගන්න අපේ පොඩ්කාස්ට් එකට. අද ගොඩක් තැන්ක් යූ වගේ වැඩ ගොඩක් එක්ක අද ජොයින් වුණාට. තැක රෝෂන් හරිම ඉන්ට්‍රස්ටින් දෙයක්. ඉතින් ඔය ආපු වෙලාවෙම මේ කණ්ඩු ගජෙට්ලට ලොකු වෙල එකක් තියෙන එකක් හන්දා මං ජොයින් වුණේ. ඉතින් ගොඩ කාලෙකින් හොඳ ඉන්ට්‍රස්ටිං ඩිස්කෂන් එකක් අපි කරගෙන යනවා. බලමු ඉතින් අද සෙෂන් එකකින් කට්ටියට හොඳ වැලියු එකක් දෙන්න. අනිවාර්යයෙන්ම. ඉතින් විශේෂ කියනවා අපි මේක අහන් ඉන්න කට්ටියට උෂාන් අයියා කියන අපි ෆස්ට් ඉයර් එකේ ඉඳලම දැන අඳුරගත්ත කෙනෙක්. ඉතින් අපි ඉන්ටර්න් යන්න කලින් ඉඳලා ගවේෂ් වල ඉන්ටර්න්ස් කරා. උෂාන් අයියට මතකත් අපි ඒත් පොඩ්ඩක් කතා කරමු. ඉතින් එක්ස්පීරියන්ස් ගොඩක් ගත්තා. ගොඩක් දේවල් ඉගෙනත් ගත්තා. අපි ඒ ටික තමයි අද ෂෙයා කරන්න යන්නේ. ඉතින් උෂාන් අයියා මොනින් පොඩ්ඩක් කියමුකද අපි මේ ගවේෂ් කියන්නේ මොකක්ද? කොහොමද ඔයාලට මේ අයිඩියා එක ආවේ? අද කොයි වගේ තැනකද ඒක තියෙන්නේ? ඉස්සරහට මොන වගේ ප්ලෑන්ස් තියෙන්නේ? අපි පොඩ්ඩක් එතනින් ප්‍රවේශයක් ගමුද? රයිට්, අනිවාර්යයෙන්ම රුක්ෂාන්. ගවේෂ් කියන්නතරම අර එක දේවල් වල රිසල්ට් එක. ඒ කියන්නේ මම කවදාත් ගවේෂ් මේ විදිහට පටන් ගන්නවා කියලා හිතාගෙන පටන් ගත්ත එකක් නෙමෙයි. නමුත් මට එකම ඉන්ට්‍රස්ට් එක තිබ්බේ ඇත්තටම ඔන්ටර්ප්‍රිනර් කෙනෙක් වෙලා කියන්නේ පොඩි ඉම්පැක්ට් එකක් සොසයිටි එකට කරන්න. ඉතින් මේ සොසයිටි එකට කරන ජර්නි එකේ මට ගොඩක්ම පික්කුනේ මම පොඩක් අර පොඩක් ඔය DIY පැත්තට මාර ඉන්ට්‍රස්ටඩ්. දැන් මම IT ෆැකල්ටි වුණාට රුක්ෂන් දන්නවා මම සෑහෙන ෆැෂනේට් ඉලෙක්ට්‍රොනික වලට. මම මගේ ප්‍රොෆෙෂන් එකත් මම ඉලෙක්ට්‍රොනික ඉංජිනේර කෙනෙක්. ඉතින් අර මම මේ පැත්තට ගොඩක් ආසයි. ඒක දේවල් හදන්න ආසයි. ඉලෙක්ට්‍රොනික්ස් එක්ක පොඩි රොබෝලා නම් මම දේවල් හදන්න ලොකු ආසාවක් තිබ්බා. ඉතින් ඒ කාලේ මම දැන්ටත් මේක අන්ඩර් ග්‍රැජුවේට් ලට තියෙනවා. ඔයගොල්ලන්ට කොච්චර දෙයක් හදන්න ආස වුණත් ඒක රියලයිස් කරන්න ගියාම එන්න කට්ටක් කන්න වෙනවා. සර්කිට් බෝඩ් වෙන්න පුළුවන්, 3D print කරගන්න වෙන්න පුළුවන්, සමහර ටෙක්නිකල් ඉෂුස්. ඉතින් ඕක මටත් ඒ කාලේ තිබ්බා. ඉතින් ඒ කාලේ තියෙද්දි මට දැනෙච්ච එකක් තමයි අපිට මොකක් හරි මේ එන්වයරන්මන්ට් එකක් හදන්න පුළුවන්ද කියලා මේ කට්ටියට වැඩ කරන්න. ඉතින් ඔය ගවේෂවල පළවෙනිම රූට් එක පටන් ගත්තේ ඔන්න ඔහොම කේස් එකක්. අපි පොඩි මේකර් ස්පේස් එකක් පටන් ගත්තා මොරටු කැම්පස් එක ගාවම. හොඳයි. මම අවුට් වෙලා එතකොට මම මේ තැනක ජොබ් එකක් කරලා මගේ ඒ වෙද්දි පුංචි software firm එකක් තිබ්බා. ඒකෙත් අපි තනිකරම පොඩි education පැත්තේ හිටියේ අපේ client කෙනෙක් එක්ක. ඉතින් ඒක කර කර ඉන්නකොට දැන් අර මේකර් ස්පේස් එක පටන් ගත්තට පස්සේ ඉතින් අවාසනාවට කොවිඩ් ආවා. කොවිඩ් ආවට පස්සේ ඉතින් ෆිසිකල් වලට කාටවත් එන්න බෑනේ. එහෙමම ලොකු ඩ්‍රීම් එක පටන් ගත්තට වැඩේ අල වුණා ටෙක්නිකලි කිව්වොත් එහෙම. ඉතින් අපි ඊට පස්සේ කරේ කල්පනා කරා දැන් මේක මෙහෙම කරන්නත් බෑනේ. මේක අපිට මිනිස්සුන්ට අපි ගාවට එන්න බැන්න නම් අපිට බැරිද මිනිස්සු ගාවට යවන්න පුළුවන් පුංචි ලැබ් එකක් හදන්න. ඒ කියන්නේ මේක ස්පේස් එකක්. මේ අපි ගාවට එන්න ඕනේ යවන්න කියලා. ඉතින් ඒ කන්සෙප්ට් එක තමයි මේ කාලයක් තිස්සේ ඉවෝල් වෙලා එක දේවල් වරද්දලා try කළා. අන්තිමේදී මෙතනට ඇවිල්ලා අපි දැන් නතර වෙලා තියෙනවා. දැන් මේ වෙද්දි නම් සෑහෙන මේ අපි ඒ කියන්නේ අපි ගොඩක් ලර්න් කරා රුක්ෂාන්. මේ ජර්නි එකේ ඒක ලස්සනම දේ තමයි අර අපි හිතන දේ වෙන්නේ නැහැ. දැන් ඕගොල්ලෝත් දන්නවා නේද? කැම්පස් වල ප්‍රොජෙක්ට් කරලා ඉවරලා ඩිමෝ කරන දවසට අල වෙනවනේ වැඩේ මොනවා කරන්න ගියා. right? හිතන දේ වෙන්නේ නැහැ. ඉතින් ඒක normal ලා විශ්වාස කරද්දි. ඒක සාමාන්‍යයි. නමුත් අපි පුළුවන් තරම් try කරා. මේක එක නොවුනත් okay අපි බලමු ඊළඟ බෙස්ට්ම තින් එක මොකක්ද කියලා. එහෙම කරගෙන ආවා. ඉතින් දැන් අපි මේ වෙද්දී ගවේෂ් ලැබ්ස් එක ජොන් කිල්ස් X ඇක්සලරේටර් එක through ජොන් කිල්ස් ලගේ ඉන්වෙස්ට්මන්ට් අරගෙන ඔපරේට් වෙනවා. අපි තාම ඇත්තටම ගත්ත පොඩි but still impact එකක් කරලා තියෙනවා society එක. මොකද ලංකාවේ STEM education කිව්වට පස්සේ මතක් වෙන නම් කීපයකින් එකක් වෙලා තියෙනවා ගවේෂ්. මොකද අපි හදපු ටෙක්නොලොජි අනම්මන දේවල් ගැන ඒක ගැන පස්සේ කතා කරමු. ඉතින් අර කියන්නේ කොහොමද කියන්නේ පටන් ගත්තේ කොහෙවත් අනතුරුනේ කොහෙවත් but still අපි යන්න ඕන තැනට යන ගමන් ඉන්න වගේ කතාවක් තමයි මට දැනෙන්නේ. අනිවාර්යයෙන්. එතනද අයියේ මම පොඩ්ඩක් පොඩි කතාවක් කියනවා මේක ස්පේස් එක ගැන කියපේද අපි ෆස්ට් එකේදී හાર્ඩ්වෙයාර් ප්‍රොජෙක්ට් එකේ අපි මතකයි මේක ස්ටේෂන් එකට ගිහිල්ලා අපි මයික්‍රෝ කන්ට්‍රෝලර් ප්‍රෝග්‍රෑමින් කියන්නේ මොකද්ද පින්ස් කොහොමද වැඩේ වෙන්නේ ඒ වගේ අර ඉලෙක්ට්‍රොනික්ස් සෑහෙන දේවල් ටිකක් කර ප්‍රවේශයක් ගත්තා. මම කියන්නේ තියරි නොලෙජ් එකටත් වඩා අර අපි ඇත්තටම නිකන් මේවා මෙන්න මෙහෙම තමයි යූස් වෙන ඉන්ඩස්ට්‍රි එකේ ඊට පස්සේ
ඇට් මෙගාද ඊට පස්සේ මොනවාද පික්ද ඔය වගේ එක මයික්‍රෝ කන්ට්‍රෝලර්ස් තියෙනවා කම්පනීස් තියෙනවා ඒගොල්ලෝගේ මෙහෙම ප්‍රෝග්‍රෑම්ස් තියෙනවා ඒව දැනගත්ත ඇත්තම අර ප්‍රැක්ටිකලි අයියා සීන් එකේ ඉඳින්දා ඉතින් දැන් ගවේෂ මේකේ මට මුලදී මතර තිබුණු ප්‍රශ්න තමයි ගවේෂ කියන්නේ සොෆ්ට්වෙයාර් කම්පැනි එකක්ද හાર્ඩ්වෙයාර් කම්පැනි එකක්ද නැත්නම් මේ දෙකෙන් එකතුවක්ද අයියා කොහොමද ඒක නැවිගේට් කරන්නේ මේ එඩ්ටෙක් ස්පේස් එකේ ඕකේ ඕකේ ඉන්ට්‍රස්ටිං මම ලස්සන කතන්දර කියන අපි software වලින් පටන් ගත්තට රුක්ෂන් ටෙක්නිකලි අපි දැන් මාකටිං ෆර්ම් එකක් රයිට් ඒ කියන්නේ මෙන්න මෙහෙමයි රයිට් අපි අපිට උනේ ළමයින්ට කියන්නේ අපිට මේක ස්පේස් එක දන්නවා 3D printers තියෙනවා ළමයිට ඇවිල්ලා වැඩ කරන්න පුළුවන් ඒ ගමන් අපි ඒකේ business model එකක් හැදුවා අපි courses වගේ දේවල් introduce කළා ඇවිල්ලා ඉගෙන ගන්න මොකද revenue stream එකක් තියෙන්න බෑ මොකද machines වගේ දේවල් invest කරාට පස්සේ ටයකි මශින් එකේ කොස්ට් එක කවර් කරගන්න සෑන් රන් කරන්න වෙනවා. එකකින් අපිට බෑ එකපාර බිස්නස් එක ගෙනියන්න. ඉතින් කෝසස් වගේ දේවල් ඉන්ට්‍රොඩියුස් කරා. පොඩක් අර මැනුෆැක්චරින් පැත්තටම වගේ තමයි ඩිසයිනින්, මැනුෆැක්චරින් PCB ඩිසයිනින් ඔය වගේ දේවල් තමයි කරේ. ඒ කාලෙත් අපි දන්නේ තෝ හොඳේ. මේ ගොඩක් කාලෙනේ. ඉතින් ඒ ලෙවල් එකකින් වැඩ කරගෙන ගියාට පස්සේ අපිට තේරිච්ච එකක් තමයි මේ එඩියුකේෂන් කියන එකට ආවට පස්සේ ඇත්තටම අපි අලුත් දේවල් කරේ රුක්ෂන් හැම වෙලේම දැන් ඔයාලට මතකද චුම්පාන් එකේ එහෙම ඔයගොල්ලෝ ඩිසයින් කරේ ඉස්සර අපේ ඇප් එකේ ගොඩක් වෙනස් જાතිය දේවල් තමයි පුළුවන් තරම් try කරේ. ඒකද්දී අපි දැකපු දේ තමයි ළමයින්ට එඩියුකේෂන් වල මම දැකපු ලොකුම අවුල උනේ අපි ඉගෙන ගන්නවා. දැන් අත්ත කතන්දර රුක්ෂන් අපි කැම්පස් එනවනේ ළමයි සමහර කෙනාට දන්නේ නැහැ ඊ ආව දැන් හිතන්නකෝ IT ෆැකල්ටි එකට ආවා කියලා. ඒ ආවත් දන්නේ නැහැ මට මෙතන ඉඳලා කොහාටද යන්න පුළුවන් කියලා ඉන්ඩස්ට්‍රි එක ගැන කිසි අයිඩියා ගන්න නැහැ. සමහර කෙනා ෆෝර්ත් ඉයර් යනකුනුත් නැහැ. ඒ ෆීල්ඩ් එකේ මම මොකටද මෙහාට යන්නේ කියලා. ඉතින් මම ඒක ජෙනරලි මට තේරුණා මේ සමස්ත এডুকেෂන් සිස්ටම් එක ගැන මට කියන්නේ අපේ ටීම් එක අපි නිතරම ගැන සාකච්ඡා කරන මේ এডুকেෂන් වලට අපිට මොනවද කරන්න පුළුවන් කියලා. ඒත් අවසානයේ උතන්නේ මේ ලොකු ඉම්පැක්ට් එකක් ගන්න පුළුවන් තැන. ඉතින් මේ ඉන්ඩස්ට්‍රි එක ගැන ළමයිට කිසි අයිඩියා එකක් නැහැ. අපි ඉතින් බැලුවා දැන් කැම්පස් ඇවිල්ලත් ඉන්ඩස්ට්‍රි එක ගැන අයිඩියා එකක් නැහැ. අනිත් එක තමයි කැම්පස් වල පොඩි කියන්නේ අපි නෝට් වෙච්ච දේ සමහරක් අය ආස වෙන දෙයකට රුක්ෂන් නමුත් ඇවිල්ලා ඉන්නේ වෙන ෆැකල්ටි එකට. එයා ඉන්න ඕන තැන නෙමෙයි. මොකක් කොහෙතවත් කරන් එතනට ඇවිල්ලා. එයාට පුංචි කාලේ අයිඩියා එකක් තිබ්බනම් මගේ ඇත්තම පැෂන් එක මේක. මම ආස මේක මං යන්න ඕනේ මෙතනට කියන එක පුංචි කාලේ එක්ස්පෝස් වුණා නම් මම විශ්වාස කරන ඒගොල්ලන්ට ලයිෆ් එකේ හොඳ පොටෙන්ෂල් එකකට යන්න පුළුවන් කියලා. right? ඒක තමයි අපි අන්තිමට ආපු කන්ක්ලූෂන් එක. ඉතින් අර ඉන්ඩස්ට්‍රි එකට කනෙක්ට් කරන්න විදිහක් පුංචි කාලෙම තිබ්බනම් ලොකු වැලියු එකක් එනවා කියලා අපි හිතුණා. ඉතින් අපි කරේ අපි এডুকেෂන් ප්‍රෝග්‍රෑම් හදන එක අපි අර කෝසස් වගේ දේවල් මුල් කාලේ කරපු හන්දා එතනින් අපිට එතන ඒ ටෙක්නිකල් මැටර් එක ආවා. සබ්ජෙක්ට් එක කොහොමද ඩිලිවර් වෙන්නේ කියලා. ඊට පස්සේ අපි බැලුවා ඉන්ඩස්ට්‍රි එකත් එක්ක පාර්ට්නර් වෙලා ප්‍රෝග්‍රෑම් හදන්න පුළුවන්ද කියලා. අවසානයේදී උනේ අපි මාර හොඳ এডুকেෂන් ප්‍රෝග්‍රෑම්ස් හැදුවා. දැන් ඔය හොයන මේක අපි software company එකක්ද hardware company එකක්ද කියලා. ඇත්තටම ගත්ත රුක්ෂන් අපි දැන් මේ software අපේ apps ඊට පස්සේ hardware ඔක්කොම use කරන්නේ යම් කිසි ඉන්ඩස්ට්‍රි එක issue එකක්. හරිද? ඒ ඉන්ඩස්ට්‍රි කියන්නේ awareness එක. නැත්නම් ඉන්ඩස්ට්‍රි එකේ කට්ටියට ඕනේ අපි හිතමු ඕගනයිසේෂන් එකක්. ඒගොල්ලන්ට ඕනේ මෙන්න මේ particular සමාජයේ තියෙන මිනිස්සු යම් කිසි විෂයක් ගැන දන්නේ නැහැ. අපි දගමු උදාහරණයක් විදිහට කාලගුණය ගැන. ඒක කට්ටිය දන්නේ නැහැ. එතකොට මේකෙන් වෙන්න පුළුවන් ගැන දන්නේ නැහැ. නමුත් සමහරක් අයට මේක ගැන අතර මිනිස්සු දැනුවත් කරන්න ඕනේ. අන්න ඒ දැනුවත් කිරීම කරන්න අපි education programs courses හැදුවා. ඉතින් එතනදී අපි app එක වෙන්න පුළුවන්, hardware වෙන්න පුළුවන්. ඒ දේවල් අපි දැන් use කරන්නේ අතනට. අවසානයේදී අපි ඇත්තටම අර industry එකේ message එක ළමයයි parent ගාවට අරන් යනවා. මුලින් පටන් ගත්තේ තනි කරම ටෙක් කම්පැනි එකක් කියලා හිතුවට අන්තිමේදී අපිට ඒක තේරුණා මේ ඇත්තටම මේක වැලියු එකේ තියෙන මේ රියල් ප්‍රොබ්ලම් එක මේ ඇප් එකක උමනාව නෙමෙයි මිනිස්සුන්ට තියෙන්නේ. නැත්නම් තව හાર્ඩ්වෙයාර් එක කිට් එකක උමනාව නෙමෙයි තියෙන්නේ. ඇත්තම උමනාව තියෙන මිනිස්සුන්ට මේ හරි පාත් එක හොයාගන්න පුළුවන් මේ දෙයක් හදාගන්න එක. ඒක තමයි ලොකුම චැලෙන්ජ් එක. ඉතින් ඒකන් තමයි අපේ නමත් ගවේෂ වෙලා තියෙන්නේ ගවේෂ. හොයාගන්න. ඔයාව හොයාගෙන යන්න කියන එකේ පැෂන් එක හොයාගෙන අපි උදව් කරනවා කියන එක. ඉතින් දැන් අපි කරන රුක්ෂාන් මේ අර ඉන්ඩස්ට්‍රි එකේ තියෙන අර වගේ ඉෂුස් දැන් උදාහරණ අතරම මේ දැන් මේ කාලේ ඔයා දන්නවා IT ඉන්ඩස්ට්‍රි එක ගැන right ජෙනරලි පොඩ්ඩක් ඒක ශ්‍රින්ක් වෙනවනේ දැන් ඊළඟ මොනවද ඉන්ඩස්ට්‍රීස් තියෙන්නේ අන්න ප්‍රශ්න අය ඇත්තටම growing ඉන්ඩස්ට්‍රීස් තියෙනවා අපි ඒගොල්ලොත් එක්ක දැනටම කතා කරලා ඒ ඉන්ඩස්ට්‍රි එකට ගැලපෙන ප්‍රෝග්‍රෑම් මේ වෙද්දි අපි ළමයින්ට හදනවා ඉතින් ඒකෙන් මම අර මුලින්ම කිව්වේ මේ පටන් ගත්තේ කොහෙවත් බට් අපි මේ ජර්නි එක දිගට මාව මේ නතර කරන්නේ නැතුව ඒකෙන් අපි රියලයිස් කරා මාර ලොකු ગેප් එකක් තියෙනවා අන්න එතනට අපි මේ සොලියුෂන් එක දෙන්න ඕනේ කියලා
දැන් අපි එහෙම තැනක තමයි ඉන්නේ. මම හිතනවා අහපු ක්වෙස්චන් එකට උත්තරේ හම්බ වෙන්නේ නැති කියලා right? ඔව් ඔව් ඇතරම ඒ කියන්නේ මම එතන අහන්න ගියෙත් දැන් අපි සාමාන්‍යයෙන් කම්පනි එකක් නැත්නම් ස්ටාර්ට්අප් එකක් පටන් ගන්නවා කියම කට්ටිය ගොඩාක්ම යන්න මුලින්ම බලන්නේ software කම්පනි එකක්. මොකද හ්ම්. ඒකේ බැරියර් එක දැන් සාපේක්ෂව අඩුයි අනිත් ස්ටාර්ට්අප්ස් වලට වඩා. මොකද අපිට අර හදන්න ෆිසිකල් ඉක්විප්මන්ට් නැහැ නේද? හાર્ඩ්වෙයාර් එකක් නා අනිවාර්යයෙන්ම ඒ ටූල්ස් ඉක්විප්මන්ට් ඒ බඩු තියෙන්නම ඕනේ. හැබැයි software එකක් කියන්නේ ඒක ඩිස්ට්‍රිබියුට් කරන්න ලේසි, ස්කේල් කරන්න ටිකක් සාපේක්ෂව ලේසි. මේ වගේ මම හිතන්නේ උත්තරේ හම්බුණා ඇත්තටම දැන්. එතන තව මම හිතන්නේ ආපු පොයින්ට් එක තමයි අපි දැන් කම්පැනි එකක් හෝ මොකක් හරි ප්‍රොජෙක්ට් එකක් පටන් ගද්දී ඉස්සල්ලා ඔළුවේ තියෙන අයිඩියා එක නෙමෙයි ඇත්තටම අපි ඕනේ කියලා හිතන අයට ඕනේ. මම දන්නේ මම හරියට කිව්වද හ්ම්. කියලා. ඒක ඔව් ඒ වෙන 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 විදිහකට හිතුවොත් ප්‍රොඩක්ට් මාකට් ෆිට් එක. එතකොට හ්ම්. මේක හොයාගන්න විදිහක් අයියට නිකන් ෂෙයා කරගන්න පුළුවන්ද? කොහොමද අපි ප්‍රොඩක්ට් එක නැත්නම් අයිඩියා එකක් අපේ හරියට තියෙනවා මේක හ්ම්. විශේෂයෙන් ලංකාවේ අයට හ්ම්. ඕනේද නැත්තම් වෙන විදිහකටද මේක ඕනේ කියලා අපි හොයාගන්නේ කොහොමද? ඕකේ රයිට් ගුඩ් ක්වෙස්චන්. ඕක තමයි ඇත්තටම මේ රුක්ෂාන් අපි ගොඩාක් ඔන්ටර්ප්‍රිනර්ස්ලා විදිහට ලංකාවේ මම හිතන්නේ ඉන් ජෙනරල් ලෝකේ හැමෝම මේ හිර වෙන තැන. දැන් අපිත් රුක්ෂාන් ටෙක් බෑග්ග්‍රවුන්ඩ් එකකින් ආවා. බෑග්ග්‍රවුන්ඩ් එක අපි ඉන්ජිනියර්ස්ලා රයිට්. එතකොට දන්නවනේ ඉන්ජිනියර්ස්ලා වුණාම කොහොමද හිතන්නේ කියලා මුලින්ම හිතරේ එන්නේ මොකක් හරි හදන්න රයිට්. මොකක් හරි අනිවාර්යයෙන්ම. හදලා software මිනිස්සුන්ට ඕන software එකක් අපි හදනවා software එකක් කියලා ඕක ගාලා පටන් ගන්න. නැත්නම් hard එකක් තමයි ඕනේ කියලා අපි හැම මම වෙලේම පටන් ගන්න එතනින්. අනිවාර්යයෙන් එන මගේම ඒකම උදාහරණයක් තියෙනවා මම කියන්න අයියෝ කතාව කිව්වට ඔය පස්සේ. කියන්න රුක්ෂා. දැන් අයියා කියපු කතාව ඇත්තම දැන් අපි ටෙක්නිකල් බෑග්ග්‍රවුන්ඩ් එකේ කෙනෙක් හින්දා අපිට මැනේජ්මන්ට් සබ්ජෙක්ට්ස් උගන්වනවා අපේ කැම්පස් එකෙත් සහ YouTube එකෙත් බලන්න ඕන තරම් තියෙනවා. නමුත් අපි ඕන ප්‍රශ්නයක් දැක්කොත් අපිට අර ගෝල්ඩන් හැම වගේ තමයි. අපි ටෙක් දන්නවා අපිට හැම ප්‍රශ්නෙම ටෙක් ප්‍රශ්නයක් විදිහට පේන්නේ. සමහරට ඒකට ටෙක් ඕනෙත් නැහැ. අර AI වගේ තමයි. AI ඉගෙන ගත්තොත් AI දාන්න හිතන හැම එකටම. එහෙම ඕනේ නැහැ. පොඩි වෙන දෙකින් කරනවා. හරියි. ඒක මම කරලා තියෙනවා. ඉතින් මගේ මේ දැන් මම කරන ඊඩල් ළමයින් ප්‍රොජෙක්ට් එකක්. ඉතින් ඒකේ මට ඒක ඇත්තටම ඒක වුණා. ටෙක්නිකල් දේවල් මම නෑ මාර ඒක විදිහට තමයි ફોකස් කරා. නමුත් ඔව්. නෑ ඇත්ත කතාව ඕක තමයි වෙන්නේ අපි හැමෝටම පොදුවේ වෙන්නේ ඒක අර අපි දන්නේ අර ෆේමස් කතාවක් තියෙනනේ ගෝල්ඩන් හැම් එකේ වගේ තමයි මිටේ නම් තියෙන හැම එකම ඇණයක් ඉතින් ගහන්නම තමයි බලන්නේ. නමුත් අර ඇත්තටම ගත්තොත් එහෙම මම මේ ටෙක්නොලොජි කියන එක මට කාලෙත් එක්ක මට තේරුනේ මෙහෙම දෙයක්. ටෙක්නොලොජි කියන්නේ මාධ්‍යයක් පමණයි. ඒක නිකන් ග්ලූ එකක්. රුක්ෂාන් හැම වෙලේම එක ග්ලූ එකක්. ඒ ග්ලූ එක දේවල් දෙකක් හලවන එක තමයි කරන්නේ. අපි ටෙක් කියන එක හිතුවොත් එහෙම අර දෙයක් කියලා අන්න එතන තමයි අපිට වර්ධින ලොකුම තැන. right එතකොට නම්බර් 1 අපි හැම වෙලේම හිතන්න ඕනේ ටෙක්නොලොජි කියන්නේ හරිම ෆ්ලෙක්සිබල් දෙයක්. ඒක ඕන තැනකට දාන්න පුළුවන් වෙන්න ඕනේ. ටෙක් නම්බර් 1 නෙමෙයි. රියල් වර්ල්ඩ් එකේ තමයි ඇත්තටම ප්‍රශ්න තියෙන්නේ. ඒකට අපි මිනිස්සුත් එක්ක කතා කරලා හැසිරෙන්න ඕනේ. දැන් අපිට දැන් මම ගත්තොත් එහෙම අපිට බිස්නස් බෑග්ග්‍රවුන්ඩ් එකක් තිබ්බ නැති නිසා අපි ඉස්සර දන්නේ රුක්ෂාන් මේ අපි බලන්නේ මුලින්ම ප්‍රොඩක්ට් එකක් හදලා ප්‍රොටෝටයිප් එකක් හරි හදලා මිනිහෙක් ගාවට අරගෙන ගිහිල්ලා ඒක පෙන්නලා. නමුත් ඇත්තටම බිස්නස් ඔන්ටර්ප්‍රිනර් කෙනෙක් වෙනවා නම් වෙන්න ඕනේ පළවෙනි දේ තමයි කියන්නේ ටෙක්නිකලි PowerPoint presentation එක ෆොටෝ ටිකක් පෝස්ට් ටිකක් හරි හදලා මුලින්ම Facebook page එකක් හදලා ඇඩ්වර්ටයිස්මන්ට් එකක් රන් කරලා බලන්න ඕනේ. දැන් කියන්නේ ප්‍රොඩක්ට් එක ඔයාලා තිබ්බත් ඇත්තටම නැති වෙන තරමට හොඳයි. ඔයා මුලින්ම කන්සෙප්ට් එක හදන්න, වීඩියෝ එකක් හදන්න. ඒක හදලා එළියට රිලීස් කරලා බලන්න මිනිස්සු මොකද කියන්නේ කියලා. ඔයගොල්ලෝ කමෙන්ට් කරන. දැන් එතනද මිනිස්සු මොකද කියන්නේ කිව්වම අර යාළුවෝ හා නියමයි ෂෝයි කියන එක නෙමෙයි. මොකද අන්ඩර් ග්‍රැජුවේට්ලා විදිහට ගත්තොත් එහෙම දන්නවනේ ඉතින් මේකක් හරි ඔයගොල්ලන්ට අයිඩියා එකක් ආවම ෂා ෂෝක් කියලා හැමෝම කියනවා. නමුත් මම කියන්නේ රියල් කස්ටමර් ඒ කස්ටමර් මොකද කියන්නේ කියන එක අහන්න. අන්න ඒක තමයි ප්‍රොඩක්ට් මාකට් ෆිට් එකට යනවා නම් තියෙනවා නම්බර් 1 එක. මේ හાર્ඩ් ලර්න් ලෙසන් නා රුක්ෂාන් ඒ කියන්නේ අවංකම කිව්වොත් අර අපි ඉංජිනේර්ස්ලා මට මේවා දැන් බිස්නස් කරන කෙනෙක්ට මේක සම්තිං මේක එයා දන්නවා. එයාට තියෙන ප්‍රශ්නේ අර ටෙක්. දැන් අපිට ටෙක් තියෙනවා අපිට මේක තිබ්බේ නැහැ. කාලයක් ගියා ඔක තේරුම් ගන්න. ඉතින් මේ ඔන්ටර්ප්‍රිනර් කෙනෙක් වෙන්න try කරන කෙනෙක් මම හිතන්නේ මුලින්ම කරන්න ඕනේ එළියට ගිහලා බය නැතුව කතා කරන්න වාගේ මේ ප්‍රශ්නේ තියෙන අය ගැන. ප්‍රශ්න අනිත් එක තමයි මේ ප්‍රශ්න අපි මවාගෙන කරනවට වඩා හොඳ ඇත්තටම මිනිස්සුන්ගෙන් අහලා ගන්න එක. මොකද අපි හෙන්න දෙයක් හිතර මිනිස්සුන්ට ඕන හරි සිම්පල් දේවල් රුක්ෂාන්. මේ මම කියන්නම් අපිටම වෙච්ච දෙයක් like ඇත්තටම මාර සිම්පල් දේවල් ඕනේ. හිතන ලෙවල් එකේ දේවල් නෙමෙයි. ඉතින් දැන් විශේෂයෙන් ලංකාව වගේ මාකට් එකක් ඔයගොල්ලෝ ටාගට් කරනවා නම්
අර අපි ගොඩක් ටෙක් අය ෆිට් පොසෙන් ඉන්ටර්නැෂනල් බිස්නස් වලට. ඉතින් අපි හිතනවා ඒක මෙහෙ ගෙනල්ලා දාන්න කියලා. නමුත් ඇත්ත කතන්දරේ මෙහෙ මාකට් අපි මිනිස්සු තාම ඇත්තටම ගොඩක් පිටිපස්සේ ඉන්නේ. ඒක හන්දා ඉන් ජෙනරලි හොඳේ. අපි ඇත්තටම ඕන එක හරි සරලයි. හරිම සරලයි. ඉතින් බිස්නස් එක පටන් ගන්න කෙනෙක් විශේෂයෙන්ම යන්න ඕනේ එතනට. මුලින් කතා කරලා බලන්න ඔයගොල්ලන්ගේ පොටෙන්ෂල් ඇත්තම ප්‍රශ්න තියෙන කස්ටමර්ස්ලත් එක්ක බය නැතුව සමහරක බය කතා කරන අයිඩියා කවරගම් කරයි. ඔකේ කේසුත් තියෙනවා දන්නවනේ. ඉතින් ඒක ඇත්තටම අදාළ නෑ රුක්ෂාන්. මිනිස්සුත් එහෙම කාගේවත් ඒවා කොපි කර කර ඉන්න වෙලා නැහැ ඇත්තටම ගත්තොත්. දැන් හැමෝම කියද ඔය එක්සැම්පල් තියෙනවානේ මාක් සකර්බර්ග් Facebook කොපි කරලා හැදුවේ කියලා. මම නම් විශ්වාස කරනවා ඇත්තටම සකර්බර්ග් තමයි සෝෂල් මීඩියා ගැන හරි අයිඩියා එක තිබ්බේ. යාට සීඩ් එක විතරයි හම්බුනේ. එයා හොඳටම හැදුවා. මිනිහා ගාව තමයි ඔරිජිනල් අයිඩියා එක තිබ්බේ. එයා පොඩි මේකක් අරගෙන එයාගේ ඩ්‍රීම් වර්ල්ඩ් එක එයා හැදුවා. මේක හොරකම්ට වඩා මම හිතන්නේ ජෙනුවින්ලි කරපු දෙයක්. දේවල් තියෙනවා බට් සර් ලෙවල් ඔයගොල්ලෝ ගන්න ඕන. මම හිතන්නේ අර බය නැතුව කතා කරලා ප්‍රොඩක්ට් එකක් මිනිස්සුත් එක්ක කතා කරලා කරොත් එහෙම ඔය ප්‍රොඩක්ට් මාකට් ෆිට් කියන එක ගන්න පුළුවන් හරිම වේගෙන් අපිට වඩා මම හිතන්නේ. ඒක තමයි ගොඩක් පරිදින තැන. ඒ උෂණ කියපු එක ඇත්තටම මමත් දැන් මම කලින් වැඩ කරපු කම්පැනි එකේ මම පොඩි ස්ටාර්ට්අප් එකක් මම වැඩ කරේ. හැබැයි ඒක US based ස්ටාර්ට්අප් එකක්. එතකොට ඒගොල්ලෝ හිතන විදිහ මම දන්නා ඒක මාරම අමුතු විදිහක්. ඒ කියන්නේ ඒගොල්ලෝ හිතන්නේ අර මේ අපි ඒ කියන්නේ මුලින්ම අපි හිතුවේ දවසට එක ඇප් එකක් ගන්න හදනවා කියලා. දැන් අපි ලංකාවේ ඇප් එකක් හදනවා නම් ඒක මාස ගාණක් අපි ප්ලෑන් කරලානේ හදන්නේ ඇප් එකක් හදනවා කියන එක. නමුත් ඒගොල්ලෝගේ අර අයිඩියල් ටාගට් එක අපි දවසට එක ඇප් එකක් හදනවා. අපිට දවසට එකක් හදන්න බැරි බට් අපි සති දෙකකට සැරයක් විතර ඇප් රිලීස් කරා. එක එක ඒවා. ඒ එක ඇප් එකක් සෝල්ව් කරන්න පොඩි දෙයක්. හැබැයි අර අයියා කියපු පොයින්ට් එක එතන තිබ්බා. ඉස්සෙල්ලා ඇප් එකට කලින් හදන්නේ ලෑන්ඩින් පේජ් එක. හදලා ඒකේ ඇඩ්ස් රන් කරලා බලනවා යූසර්ස්ලාට මේක ඇත්තටම ඕනේද කියලා. සමහර ඒවා ඇත්තටම යූසර්ස්ලාට ඕනේ නැහැ. අපි එතකොට ඒක අපරාධය. අපි එෆර්ට් එක අපේ ඉන්ජිනියරින් එෆර්ට් එකක් දාලා ඩෙවලොප් කරලා ඔක්කොම කරලා අන්තිමේදී අපි රන් කරොත් අපි ඒ දේ දැනගන්න වෙන කාලයක් ගිහිල්ලා. මම හිතනවා ඒ අයියා කියපු කතාව සෑහෙනම් වැලිඩ් පොයින්ට් එකක් කියලා. ඕක දැන් තමයි රුක්ෂාන් අපේ ඕක තේරුම් ගත්තා. ඔය ඉස්සරහට එන ප්‍රශ්න තියෙනවානේ කැපිටල් ප්‍රශ්න ආඩම්බරම් ඔය මුකුත් වෙන්නේ නැහැ ඔක කරා නම්. ඇත්ත. අපි කියන්නේ එතකොට දැන් මම හිතන්නේ දැන් මමත් මේ ඉන්ටරැක්ට් කරන නගිනවල කැම්පස් එකේ මාත් ප්‍රොජෙක්ට්ස් කීපයක් මෙන්ට විදිහටත් ඉන්නවා. ඒතර ඒගොල්ලෝ දැන් සමහර ප්‍රොජෙක්ට්ස් අරන් තියෙනවා. ඒගොල්ලෝ කැම්පස් එක ඇතුලේ දැකපු ප්‍රශ්න. ඒ කියන්නේ සමහර නා අයියා අපි මේ දේ කරන්නේ WhatsApp එකේ මැසේජ් දාලා. මේකට මෙහෙම එකක් තිබ්බන හොඳ. දැන් ඒක අර එළියේ ඉන්න කෙනෙක්ට අතරම පේන්නේ නැහැ සමහරලාට. මොකද ඒගොල්ලන්ට එහෙම පේන් පොයින්ට් එකක් නැහැනේ. ඒතර ඒගොල්ලෝ අර එතනම මම හිතන්නේ ප්‍රොඩක්ට් මාකට් ෆිට් එක දකිනවා. සමහර බයික් රෙන්ටල් සර්විස් එකක් පටන් ගන්න තියෙනවා මොරටුව. මේ තියෙන ප්‍රශ්න. ඒක වෙන තැනකට අදාළවත් නැති වෙන්න පුළුවන්. නමුත් ඒ ඔඩියන්ස් එකට ඒක වැලිඩ්. මම හිතනවා ඒ දේම තමයි ඒගොල්ලොත් එතන අර ඉස්සෙල්ලා කස්ටමර්ට ගිහිල්ලා වැඩේ බලලා කරලා එක තමයි මම හිතන්නේ ඒතන පොයින්ට් එක. නයිස්. එතකොට අයියා දැන් අපි මෙහෙම ඔය ප්‍රොඩක්ට් එකක් ඩෙවලොප් කරගෙන කම්පැනි එකක් පටන් ගන්න යද්දී කොහොමද අපි මේක ස්ට්‍රක්චර් කරගන්නේ? දැන් හිතන්න දැන් මට අයිඩියා එකක් එනවා. මම කැම්පස් ළමයි. මම කොහොමද මේක අර වැටෙන්නේ නැතුව ඉස්සරහට කියන්නේ අයිඩියා එක දැන් අපි හිතන්න ප්‍රොඩක්ට් මාකට් ෆිට් එක දාලා හොඳ අයිඩියා එකක් කියලා හොයාගත්තා. හොඳ අයිඩියා එකක් වුණත් අර එක්සිකියුෂන් එකේදී ෆේල් වෙන්න පුළුවන්. එතනදී මොනවද අයියා ඉගෙන ගත්ත දේවල් අපිට ෂෙයා කරන්න පුළුවන්? මම අපි කරපු දෙයක් කියන රුක්ෂන් දැන් මම කැම්පස් එක ඉවරලා මම අවුරුද්දක් එකමාරක් විතර ඉලෙක්ට්‍රොනික ඉංජිනේර කෙනෙක් විතර වැඩ කරා. නමුත් අර හරි අමාරුයි රුක්ෂන් අර ඔන්ටර්ප්‍රිනර් බග් එක ගැහුවට පස්සේ වැඩ කරන්න දැනග හොඳේ. ඒ කියන්නේ ඒ තැනවල කිසි ප්‍රශ්නයක් නෙමෙයි. පර්ෆෙක්ට් වැඩ කරනවා නම් නියම තැන්. නමුත් අර ඉම්පැක්ට් එකක් දෙන්න ඕනි කියන එක ආවට පස්සේ හැම වෙලෙම ඕක දුවන රුක්ෂන්. ඉතින් මේ ඒක හන්දා මහයි රන්දුනුත් IT ෆැකල්ටි එකේ ඉතින් අපි දෙන්න කල්පනා කරා මේකක් හරි කරමු කියලා. දැන් ඉතින් අපි දෙන්න ටෙක්නිකලි විස්තරින් ධම්ම කැම්පස් ඉන්න කාලෙත් එඩියුකේෂන් වලට මාර ඉන්ට්‍රස්ට් එකක් තිබ්බා. ඒ කියන ෆිලොසොෆි පැත්ත විතර නිකන් කතා කරන කියන ඒ කාලේ තමයි අයිඩියා ෂෙයා කරන අපි පොඩි කල්ට් එකක් ඒ කැම්පස් දන්නවනේ ඔයගලන්ට තියෙනනේ ඒක සර්කල්. ඉතින් මේ ඔයගේ ඉඳලා දැන් අපිට ඕනේ වැඩ පටන් ගන්න එඩියුකේෂන් පැත්තට යන්නත් ආසයි. ඉතින් අපි කරේ හරි අපිට දැන් මේ වෙලාව අපේ අතේ තිබ්බේ අපි දැන් ස්ලොට් එකක් කරලා සිම්පලි කියන්නේ ස්ලොට් එක මහ ලොකු දෙයක් නෙමෙයි බැලුවට අපිට ඕකේ අපිට ටෙක් පුළුවන්. හරි ටෙක් පුළුවන්.
මේ මම මේ කතා කරන ගවේෂණ කලින් හොඳේ ගවේෂණ කතා අපි ඇත්තටම කැම්පස් එකකින් අවුට් වෙලා වැඩි කාලයක් නැහැ. ඒ කාලේ ඉතින් දැන් এডুকেෂන් පැත්තටත් යමක් කරන්න ඕනේ හන්ද අපිට ඒ දවස්වල තිබ්බ බුක් ෆෙයා එක. දන්නවනේ හැම සැප්තැම්බර් වගේ බුක් ෆෙයා එක තියෙනවා. ඔය සිද්ධිය උනේ ඔය බුක් ෆෙයා එක කිට්ටු වෙලා. ඉතින් හරි එහෙනම් බුක්ස් කියන්නේ এডুকেෂන් වලට තියෙන එකන්නේ. හරි. අපි යන් ගිහලා බලමු. පොඩ්ඩක් එතන ඉන්ඩස්ට්‍රි එකෙන් එන්නේ. ඒගොල්ලෝ ගාව ප්‍රශ්න ඇතිනේ කතා කරලා බලමු කියලා. අපි ගොඩක් එතනට ගිහලා කතා කරේ බුක් ස්ටෝල්ස් එක ඒගොල්ලන්ගේ මැනේජර්ස් එක්ක කතා කරා. අපි කියපු දෙයක් තමයි දැන් දන්නා රුක්ෂාන් එන්න පොත් කියන එක අඩු වෙනවා. ඔයගොල්ලෝගේ එක්ස්පීරියන්ස් කියනවා රයිට්. එතකොට ඉස්සරහට මේ ඩිජිටල් ස්ක්‍රීන් එක යුටිලයිස් වෙනවා. අපිට බැරිද මේ ওই පොත් වගේ දේවල් පොඩ්ඩක් ඩිජිටල් ඩොමේන් එකට ගෙන්න අපි උදව් කරන්න මොකද අපිට ටෙක් පැත්ත තියෙනවා අපිට පුළුවන් ඔයගලන්ට සර්විස් එක දෙන්න කියලා. guess what right කවුරුත් කැමති නැහැ රුක්ෂාන් ලංකාව නෙමෙයි කවුරුත් කැමති නැහැ පොතෙන් එහාට යන්න මොකද බයයි ඩිජිටල් වලට ගියාට පස්සේ කොපීස් එයි ඒගොල්ලන්ගේ අඩු වෙයි කියන ලොකු ඉෂුව එකක් තියෙනවා. ඊට පස්සේ අපි ඕකේ දැන් බුක් ෆෙයා එකේ බැලුවා ගොඩක් අය කියන ටෙක්නිකලි 100ට 100ම වගේ බුක් සම්බන්ධ ඔක්කොම කිව්ව බෑ කියලා. නමුත් එතන අපි පොඩ්ඩක් ඇවිදගෙන යනකොට එතන හිටිය රුක්ෂාන් ස්ටෝල් දෙකයි තිබ්බේ මුළු බුක් ෆෙයා එකටම ඒගොල්ලෝ කරේ DVDs විකුණපු එක මේ ඔය এডুকেෂන් කන්ටෙන්ට් වල. හරිනේ. ඉතින් දැන් අපිට හිතෙනවා ඕකේ දැන් බුක්ස් පැත්තකින් දාමුකෝ මේගොල්ලෝ ටිකක් හරි ඉස්සරහට ඇවිල්ලානේ DVD තිබ්බනේ රයිට්. ඉතින් ඒ කට්ටිය ගාවට ගිහිල්ලා අපි කතා කරා රයිට්. ඔයා දන්නේ නැති රුක්ෂාන් මීට අවුරුදු අපි මම මේ කතා කරන්නේ 17 වගේ හන්දේ 17 වගේ ওই කාලේ තමයි DVD ROM ඔබ්සලීට් වෙන්න ගත්තේ කම්පියුටර්ස් වල. දැන් ලැප්ටොප් වල DVD ROM එන්නේ නැහනේ. නෑ. නමුත් ඒක දැක්ක අපි ඒක දැක්ක. ඉතින් මේ ඒ ඒගොල්ලන්ට අපි කිව්වා මේ බලන්න ඉස්සරහට DVD එන්නේ නැති වෙයි. රයිට්. එතන හිටපු ඒ කම්පැනි එකේ මැනේජර්ස්ලා DVD එන්නේ නැති වෙයි. ඒගොල්ලෝ කැමතිද ඇප් වගේ දේවල් හදන්න කියලා. මොකද දැන් රුක්ෂාන් මම මේ හැම වෙලෙම කියන අපි දන්නේ ඔය සොෆ්ට්වෙයාර් හදන්න විතරයි වෙද්දී. හොඳේ. ඒකන්ද අපි ගිහිල්ලා කියන්නේ මේ DVD එක අපි දාමුද ඇප් එකක් විදියට දාමුද කියලා. ඒකටත් බෑ කිව්ව රුක්ෂාන්. නමුත් අපි මෙන්න මෙහෙම දෙයක් කරා. මෙන්න මෙතන තමයි රුක්ෂාන් අතරම අන්ඩර්ග්‍රැජුවේට්ස්ලාගේ අර පර්සිවරන්ස් එකයි ඉන්ට්‍රස්ට් එකයි එන්න ඕනේ පාර්ට්. අපි කරේ හරි. දැන් මේක ඉස්සතින් යන්න බෑන් රුක්ෂාන් අපි මෙතනට ඇවිල්ලා කොහොම හරි ක්ලයන්ට් කෙනෙක්ගේ වැඩක් ගන්න නෑ අපි බිස්නස් එක පටන් ගන්නවා. ඉතින් අපි කරපුවට හරි ඕකේ. මේ දෙන්නගේ මේක දින යන්තමින් හරින්නේ. අපි ගලන් DVD සරන් ගියා රුක්ෂාන්. සල්ලි දීලා උපෑකේ. කමන්නේ ඇප් එක හදන්න කියලා. අරන් ගිහිල්ලා ආයෙ රන්දුනුයි අපේ ගෙදර ඇවිල්ලා අපේ DVD වල කන්ටෙන්ට් රිප් කරා. හොඳේ. කන්ටෙන්ට් එක ගත්තා. අරගෙන අපි ඊමේල් එකක් ඒගොල්ලන්ට ඔයගොල්ලන්ගේ DVD වල සිකියුරිටි මාර වීක්. අපිට පුළුවන් ඉම්ප්‍රූව් කරලා දෙන්න කියලා. එච්චර කරේ. අනිත් දවසම එන්න කිව්වා. අපිට ඒගොල්ලන්ගේ ඒ ටාස්ක් එක දුන්නා. රයිට්. අපි ඒගොල්ලන්ට DVD එකේ සිකියුරිටි හදලා දුන්නා. හැබැයි ඒ ගමන් අපි කන්වින්ස් කරා ඔයගොල්ලෝ මේ DVD වලට සිකියුරිටි දාගෙන දඟලන්නේ නැතුව අපි ඇප් එකකට යන් කියලා. ඊට පස්සේ ඒගොල්ලෝ ඒක දුන්නා. ඒ ප්‍රොජෙක්ට් එක දුන්නා. ඒ කියන්නේ අර ෆැමිලි වුණා රුක්ෂාන් අපි ඒගොල්ලන්ගේ ප්‍රොබ්ලම් එක සෝල්ව් කරා සිකියුරිටි ඉෂුව එක. රයිට්. ඊට පස්සේ ඒගොල්ලෝ ඊළඟ ස්ටේජ් එකට යන්න ගත්තා. ඒ කියන්නේ අපිට සතයතේ තිබ්බේ නෑ රුක්ෂාන්. හොඳ ඒ කාලේ. තිබ්බේ නැක් එක විතර මේක කරන්න ඕනේ කියලා. ඒ කරන්න ඕනේ හන්ද අපි කරේ අරදේ. ඉතින් ක්ලයන්ට් උත් ආවා, සල්ලිත් ආවා, ප්‍රොජෙක්ට් එකත් ආවා. ඉතින් හොඳ රෙපියුටේෂන් එකකුත් ආවා ඒගොල්ලොත් එක්ක වැඩ කරද්දී මේ අන්න ඔතන තමයි රුක්ෂාන් පොයින්ට් එක තියෙන්නේ. අපි කොහොමද කියන්නේ? start with the customer. ඔයගොල්ලන් ගාව තියෙනවා දැන්ටම අන්ඩර්ග්‍රැජුවේට් නම් විශේෂයෙන්ම like දැන් වාගේ ඔඩියන්ස් එක මොරටුවයිද ගොඩක් ඉන්න රුක්ෂාන්? ඔව් මොරටුව තමයි සාමාන්‍යයෙන්. කැපැසිටි ගැන ප්‍රශ්නයක් නැහැනේ. right? ඔයගොල්ලෝ ක්‍රීම් එක right? society මේ අපේ এডুকেෂන් එකේ ක්‍රීම් එකකින් කැපැසිටි ප්‍රශ්න නැහැ රුක්ෂාන්. දැන් තියෙන්නේ අර කොච්චර ස්මාර්ට්ද රියල් වර්ල්ඩ් එක දිහා බලලා ඒක ගේන්න කියන එක. ඉතින් එහෙම කරොත් මේක ඇත්තටම යමක් කරගන්න පුළුවන්. මේ හරි ඉන්ටරෙස්ටිං. ඊට කලින් ගත්තොත් එහෙම මම කියන්නේ කැම්පස් කාලෙත් අපි වැඩ කරා හොඳේ. මේක අර මගේ ඉන්ඩස්ට්‍රියල් එකට කලින් කැම්පස් කාලේ මම පර්සනලි ඉලෙක්ට්‍රොනික ඉංජිනේර් කෙනෙක් වෙන්න මාර ආසාවෙන් හිටපු කෙනෙක්. නමුත් මම ලයිෆ් එකේ එක ඩිසිෂන් එකක් ගත්තා මම කවදාවත් A level නම් දෙපාරක් කරන්නේ නැහැ කියලා. ඒත් අවුරුද්දක් නැති වෙන එක ගැන මම සෑම මොන හේතුවක්ද දන්න මම වොරි වුණා. ඉතින් ආවේ එකට මට යන්න පුළුවන් IT faculty. okay මම ඒකට ආවා. ඇවිල්ලා මං ඉලෙක්ට්‍රොනික් දැන් මට දන්නවනේ IT faculty ලොකෝට ඉලෙක්ට්‍රොනික් නෑ ෆස්ට් එකේ පොඩ්ඩක් තියෙනවා. මම මාර මාස හන්දා මට දැන් ලොකෝට chance තිබ්බේ නෑ ඉගෙන ගන්න. ඔන්න ඒ වෙලෙදි ලකි chance එකක් ආවා රුක්ෂාන් අර දන්නවනේ ඉස්සර ඔය අන්ඩර්ග්‍රැජුවේට් මේක ඉතින් හොඳ නැති වැඩක් එක්තරා විදිහක අන්ඩර්ග්‍රැජුවේට්ලා සමහර යුනිවර්සිටි වල ප්‍රොජෙක්ට් අවුට්සෝස් කරනවානේ.
කතාවනේ මොනවා වරන්නේ. ඔව්. ඉතින් ඒ වගේ ප්‍රොජෙක්ට් එකක් ආවා. ඒක ඉලෙක්ට්‍රොනික ප්‍රොජෙක්ට් එකක්. මම දන්නෙත් නෑ රුක්ෂන් බට් මං තිබ්බ ආසාවට මං ඒක අරන් කරා. මට මට එදා තමයි තේරෙන්නේ ඔපචුනිටි එකක් ආවොත් කවදාවත් කික් කරන්න එපා කියලා. එදා මම මේ ප්‍රොජෙක්ට් එක ගත්ත එකකින් මම ඉලෙක්ට්‍රොනික්ස් ඉගෙන ගත්තා. මම ප්‍රොජෙක්ට් එක ඇත්තටම සක්සස් විදියට ඩිලිවර් කරා. මට රෙවෙනියු එකකුත් ආවා. ඉතින් ඊට පස්සේ හිත මම සාමාන්‍ය වැඩක් ගත්ත රුක්ෂන් හැම වෙලෙම ක්වොලිටි එක බලනවා. ඒක මම සාමාන්‍යයෙන් හැම වෙලෙම බලද ක්වොලිටි should be there කියන එක. ඔය දන්නවනේ රුක්ෂන් අපි වැඩ කරද්දී ඩ්‍රෝවිං ඉඳලා ලෙවල් වලට යනකොට අම්බෝ අනිවාර්යෙන් දන්නවා. දහපාර රිවිෂන්ස් ඒක හන්දරුක්ෂන් ඒ වගේ වැඩ කරට ගත්ත අයත් ගිහිල්ලා මාර විදියට රෙකමන්ඩ් කරා රුක්ෂන්. මේ කියන්නේ මාව මෙයාට කියලා ඇත්තට වැඩක් කරගන්න පුළුවන් කියලා. ඉතින් අර ඒ කැම්පස් ඉන්න කාලෙත් වක්‍රාකාරව මේ ඒ ප්‍රොජෙක්ට් හරහා දේවල් ඉගෙන ගත්තා. දැන් අවාසනාවට දැන් මේ වෙලාව මම නෝට් කරපු එකක් තියෙනවා. දැන් ඒ වගේ ඒවත් තාමත් කරනවා ළමයි. මට ප්‍රශ්නයක් නෑ ඒක කරා. නමුත් මගේ නෝට් කරපු දේ තමයි රුක්ෂන් මමත් පොත් වෙනකම් ඕක කරා. කරනකොට මම නෝට් වෙච්ච දේ තමයි මම ප්‍රොජෙක්ට්ස් ගොඩක් කරනවා. මම ටෙක්නිකලි මම ෆෝර්ත් ඉයර් ඉන්නකොට ෆයිනල් ඉයර් ප්‍රොජෙක්ට්ස් 4ක් විතර කරා වෙන අයගේ. රයිට්? හැබැයි පොයින්ට් එක මේකයි. මට දැනුණා මම ඉගෙන ගන්න හැම එකේම සර්ෆේස් ලෙවල් කියලා. දන්නවනේ BSc ප්‍රොජෙක්ට් එකක අපි සර්ෆේස් ලෙවල් කියන්නේ ටෙක්නොලොජි ඩෙප්ත් එකත් එක්ක ගත්තොත් අපි පොඩ්ඩයිනේ තියෙන්නේ නේ රුක්ෂන්. කම්පැරටිව් ගන්න තියෙනවා. ඔය ඒක තමයි මට තේරෙන්නේ මේ සයිකල් එකයි මේ හැමදාම මම යන්නේ. මම ස්පෙෂලයිස් කරන්න ඕනේ කියන එකෙන් තමයි මම ඇත්තටම මේ වගේම නැවතුනේ. ඒ කියන්නේ මට කියන්න ඕනේ මැසේජ් එක තමයි සමහරක් වෙලාවට මේ සල්ලි විතර චේස් කරන්න එපා කියන. අර රෙවෙනියු එනවා බට් අර හොඳ entrepreneur කෙනෙක් වෙනවා නම් try to solve something really good. ඒ නැක් එක තියෙනවා නම් ඒ passion එක තියෙනවා නම් ඔයාලට පුළුවන් හැම වෙලේම ස්ටෙප් එකක් ඉස්සරහට යන්න. ඉතින් මේ අපි කෙනෙක්ගේ එක්ස්පෙක්ට් කරන්නෙත් හොඳ දෙයක්නේ. සෝ ඉතින් ඒකත් ගන්න එකක් විදිහට ඇඩිෂනලි මං කිව්වේ බට් හැම වෙලේම මේ අර ක්ලයන්ට් කෙනෙක් තෝරගන්න හරි කියන්නේ බිස්නස් එකක් ගන්න වෙන්න ඕන ඔයා ප්‍රොම්ප්ට්ලි එතනට යන්න ගිහලා කතා කරලා ඔයාගේ ස්කිල් එක එතනට ලස්සනට බෙන් කරන්න. ඔපචුනිටිස් මේ ලෝකේ ඕන තරම් තියෙනවා විශේෂයෙන් ලංකාවේ නැති වෙන්න ඔපචුනිටිස් තියෙනවා කට්ටිය කොච්චර කිව්වද. අනිවාර්යෙන්. එතන මට පොඩි පොයින්ට් එකක් මම ඔය ගවේෂ් එක වැඩ කරද්දි තයිලක වැඩ කරද්දි මම දැකපු දෙයක් තමයි සාමාන්‍යයෙන් අපි ටෙක්නිකල් වුණාට ඒ හැම ස්ටේක් හෝල්ඩර්ටම අපි කස්ටමර් කියන්න පුළුවන් එයාලට තේරෙට භාෂාවක් තියෙනවා අපි ගාව තියෙන දේ තේරෙන. ඒ කියන්නේ දැන් අයියා කිව්වේ අර CD කතාව. එතකොට ඒ DVD එකේ එයාට තේරෙන්නේ මේකේ අනිත් මිනිස්සුන්ට මේක වාට සල්ලි දෙන්න නැතුව කොපි කරන්න පුළුවන් කිව්වොත් විතරයි. මේක ඇප් එකක් කරන්න කිව්වට එයාට ඒක තේරෙන්නේ නැහැ. මම හිතන්නේ මගේ පොයින්ට් එක වැලිඩ්. ඉතින් ඒ විදිහට අපිට ඒ අපේ කස්ටමර්ට කතා කරන ලැන්ග්වේජ් එක හොයාගත්තොත් මම හිතන්නේ අපේ එක්සිකියුෂන් එක සෑහෙන හොඳ කරගන්න පුළුවන් ඉෆෙක්ටිව් කරගන්න පුළුවන් වෙයි. අනිත් තමයි අයියගේ වගේ අපි හොඳ නැක් එකක් එක්ක ඇත්ත ප්‍රොබ්ලම් එකක් සෝල්ව් කරන්න ගියොත් ඒකත් සක්සස් වෙන්න තියෙන chance එක වැඩි කියලා මම හිතන්නේ. මේ ඔක්කොම සෑහෙන හොඳ lessons. බලමු අපි තව විනාඩි 10ක් 5ක් වගේ තියෙනවා. ඉතින් අපි ටක් ගාලා කතා කරමු. ඊළඟට මට අයියගෙන් අහන්න ඕනේ දැන් අපි මෙහෙම බිස්නස් එකක් කරද්දී දැන් කට්ටිය සමහරු ඉන්නවා ඉන්වෙස්ට්මන්ට්ස් හොයාගන්න. නැත්නම් ඒගොල්ලන්ට සමහර විට හම්බෙන්න පුළුවන් අම්මලා තාත්තලාගෙන් නැත්නම් වෙන කොහමරි. එහෙම නැතුවත් මේ වගේ බිස්නස් එකක් කරන්න පුළුවන්. ස්ටාර්ට්අප් එක ලංකාවේ පටන් ගන්න පුළුවන්. කියන්නේ ප්‍රශ්නේ තියෙනවා. හැබැයි එයාට සල්ලි නැහැ පටන් ගන්න. මොනවද අයියා රෙකමන්ඩ් කරන්නේ? කොයි වගේ අප්‍රෝච් එකක්ද? මං හිතන්නේ ඉන්වෙස්ටර් කෙනෙක් හොයාගන්න එක තමයි හොඳම දේ. දැන් අපි රුක්ෂාන් දැන් ගවේෂණ මුල් කාලේ ඇත්තටම මික්ස් එකක් දැන් අපි ඔයාර software hardware කතන්දරෙත් ගත්තොත් එimhe අපි software තියෙනවා hardware තියෙනවා. hardware තමයි අපි ඉනිෂියල් කීයක උනේ. hardware වලත් අපිට ලොකුම ඉෂුව එකක් ආවේ manufacturing වලට සල්ලි වුණා right. ඉතින් මුල් කාලේ අපි අර වගේ තව මං කිව්වේ අර වගේ client ලට serve කරපුවාන්ද ඒ සල්ලි වලින් තමයි අපි මේ project ඇත්තටම back කරේ. right. ඒ කියන්නේ එන සල්ලි වලින් අපි ගන්න හරි පුංචි ප්‍රමාණයක් රුක්ෂාන්. ඒ කියන්නේ අපේ just ඩේල් ලිවිං එකට මොනා හරි ගන්නවන කාලා බීලා ඉන්න විතරයි ගත්තේ. ඒ කියන්නේ ජොබ් එකට ගියා නම් ඇත්තටම හොඳ ලයිෆ් එකක් ගෙවන්න තිබ්බා. නමුත් අර ඒ සල්ලිත් මේවට දාලා අපි ස්පෙන්ඩ් කරා ගොඩක්. ඇත්තටම සල්ලි නැති යන අපිට එහෙම කැපේ ලොකු ෆයිනෑන්ෂල් බෑකින් එකක් තියෙන ෆැමිලිස් නෙමෙයි. මායි රන්දුනේ මුලින්ම එක පටන් ගත්තා. නම් ලිහිනිත් ජොයින් වුණා. ඉතින් අපි කරේ අර විදියට. එහෙම කරගෙන යනවා අපිට තේරෙනවා මේක දිගටම කරන්න බෑ කියලා. හැබැයි අපි හැම දැන් ඊසිම දේ අන්ඩර් ග්‍රැජුවේට් කෙනෙක්ට ලංකාවේ කම්පිටිෂන්ස් තියෙනවා හොඳ. right? ඉනෝවේෂන් තරඟ තියෙන. ඒවට ගිහින් ඇප්ලයි කරා.
උදාහරණයක් විදියට අපිට opportunity එකක් හම්බුණා ICT එකේ Aspiralation කියන මේ ප්‍රෝග්‍රෑම් එකේ තියෙනවා. ඒක ඇත්තටම හොඳ startup accelerator ප්‍රෝග්‍රෑම් එකක්. ඔයා දන්න ලංකාවේ තියෙන හොඳම ටෙක් ස්ටාර්ට්අප් ටික ගෲම් වෙච්ච තරම්. අපි කියන්නේ හෙලකුරු ඊට පස්සේ name it like ගොඩක් දේවල්. ඒ එතනින් ගෲම් වෙලා ආපු හොඳ ප්‍රෝග්‍රෑම් එකක්. අන්න ඒ වගේ තැන් වලට ඔයගොල්ලෝ ඇප්ලයි කරලා පුළුවන් තරම් ගේමක් දෙන ක්වොලිෆයි වෙන්න. ඒකද ඒ වයින් ඔයගොල්ලන්ට සීඩ් මනි හම්බ වෙනවා. ඔයගොල්ලන්ගේ අයිඩියා එක try කරන්න. දැන් රුක්ෂාන්ලා මතක ඇති ඔයගොල්ලෝ අපි ඔයගොල්ලන් හය කරේ රුක්ෂාන් මේ මුල්ම කාලේ ඒ සීඩ් ෆන්ඩ්ස් වලින්. නැත්නම් අපි තුන් දෙනා විතරයි මුලින් හිටියේ. ඔය තුන් ඔයයි පබසරානේ. දෙන්න තමයි මේ අපේ මුල්ම ගවේෂකයේ ඉන්ටර්න්ස්ලා. රයිට් ඉතින් මේ ඒ ෆන්ඩ්ස් ඒකට අපිට සල්ලි අර වගේ ප්‍රෝග්‍රෑම් එකකට ගිහුවාම ඊට පස්සේ අපි තව ඒ වගේම කීපයක් තිබ්බා හොඳ ඒ කියන්නේ අපි දෙරණ ස්ටාර්ට්අප් 2021 එකෙත් හොඳම ඔන්ටර්ප්‍රිනර් එකක් ගත්තා. එතනත් අපිට කෑෂ් ටිකක් ආවා. ඒකෙන් අපිට රන් කරන්න පුළුවන් වුණා. අන්තිමට තමයි ජොන් කිල්ස් එකට ගෙනිච්ච. ඒ වෙදි ගවේෂවල සෑහෙන ලොකු growth එකක් තිබ්බා. අපි අයිඩියා එක පොඩ ක්ලියර් වෙගෙන ආවා මොකද්ද කරන්න කියලා. දැන් අපි ඒ ජොන් කිල්ස් බැකින් එකත් එක්ක යමක් කරගෙන තියෙනවා. ඊට පස්සේ ඇත්තටම ඒ හම්බෙච්ච වැලියු එකත් එක්ක අපි ලොකු ප්‍රොජෙක්ට්ස් වලට යන්න පුළුවන් වුණා. ලොකු ක්ලයන්ට් ලෙක් වැඩ කරන යුනිසෙෆ් වගේ. ඉතින් එතනින් හොඳ බැක් එකක් ආවා. ඉතින් නැත්නම් අර ඉන්වෙස්ටර් කෙනෙක් නැතිනම් මේ වගේ කම්පිටිෂන් තියෙනවා. බට් අගේන් ලංකාවේ දැන් ඉන්වෙස්ටර්ස්ලා ඉන්නවා. පරිස්සමට ගිහිල්ලා ඔයගොල්ලන්ගේ වැලියු එක කතා කරලා ඒක හරියට ඔයගොල්ලෝ පිච් කරොත් මම හිතන්නේ නැහැ එච්චර අමාරු වෙයි කියලා. හැබැයි මේ මේක් ෂුවර් ළමයි අර ඔයගොල්ලෝ හිතන්න එපා කවුරු වුණත් අහනකොට මේ අයිඩියා එක නම්බර් 1 කියලා. හොඳේ. ඉන්වෙස්ටර්ස්ලා ගාවට යනකොට අපි හිතාගෙන ඉන්න අම්මා අපි ගාව තමයි සුපිරි අයිඩියා එක තියෙන්නේ නම්බර් 1 මේක තමයි කියලා හිතාගෙන යනවා. අන්න ඒක වැරදි. එහෙනම් අයිඩියා එක හොඳයි. රයිට්? එක නෙමෙයි ෆන්ඩ්ස් ඕනේ. ඉතින් අර බිස්නස් එක ගැන හිතන්න අයිඩියා එක ගැන ලොකුවට හිතාගෙන මේක තමයි හොඳ මේක කියලා යන්නේ නැතුව අර පළවෙනි ස්ටෙප් අපි මුලින් කතා කරේ කස්ටමර්ව තේරුම් ගන්න, බිස්නස් එකේ නේචර් එක තේරුම් ගන්න, මොඩල් එක තේරුම් ගන්න. අන්න ඒ පැත්ත බලලා ඉන්වෙස්ටර් කෙනෙක් ගාවට ගිහලා හරියට කතා කරන්න හොඳ සෙන්ස් එකක් තියෙන ඉන්වෙස්ටර් කෙනෙක් ඕගොල්ලෝ හරියට ඒ කතන්දරේ කියනවා නම් ඕගොල්ලන්ට හෙල්ප් කරන්න කැමති වෙනවා අනිවාර්යයෙන්. ඉතින් එතනින් පොඩි ෆන්ඩ්ස් වෙන්න පුළුවන් බට් පටන් ගන්න හොඳ තැනක් ඒක. එතන ඉඳලා යන්න. ඔව් ඇත්තටම කම්පිටිෂන්ස් වලින් ඒක ෆන්ඩ්ස් ගන්න පුළුවන් කියන එක මට ලොකුවට ඔලුවට ආවේ නැහැ ඇත්තටම. දැන් ඒ වගේ කෑෂ් ප්‍රයිසස් දෙනවා ඒක වෙනම කතාවක්. නමුත් අර ඒ දිනන කට්ටිය වෙන ඉන්වෙස්ටර්ස්ලාට කනෙක්ට් කරන කම්පිටිෂන්ස් පවක් තියෙනවා. ඉතින් ඒවට පාටිසිපේට් කරන්න අනිවාර්යයෙන්ම හොයාගන්න පුළුවන්. ඉතින් ඉන්වෙස්ටර්ස්ලා අයිඩියා එක හොඳ නම් නයිස්. හරි. අපිට අය තව විනාඩි 5ක් වගේ තමයි තියෙන්නේ. ඉතින් ඊළඟ ප්‍රශ්නේ අයියගෙන් අහන්න ඕනේ. CEO කෙනෙක් විදිහට අහන්නම ඕන ප්‍රශ්නයක්. ජොබ්ස් තියනවද? ඉතින් එටෙක් කම්පැනි එක CEO කෙනෙක් විදිහට අහන්න තියෙන්නේ දැන් අයියා දකින විදිහට ජොබ් ස්පේස් එක විශේෂයෙන් එටෙක් කම්පැනිස් වල මොකද අපිව හය කරේ 2021 විතර අවුරුදු 5කට විතර කලින්. ඒතර AI මේ වගේ බූම් එකක් තිබ්බේ නැහැ. ඉතින් දැන් අයියලාගේ කම්පැනි එකේ ජොබ්ස් තියනවද ඕපන් වෙනවද ඉස්සරහට ඒ තියෙන ස්ලොට්ස් වලට කොයි වගේ ස්කිල් සෙට් එකක්ද අයියලා හොයන්නේ? රයිට් මේ වෙලාවේ මේ මාසේ තාම ජොබ් ඕපනින් නැහැ. නමුත් ලබන මාසේ ගොඩක් වෙනස් වෙන්න පුළුවන්. ඊට පස්සේ මාසෙත් කතන්දරේ සෑහෙන වෙනස්. ඒකත් අපි පොඩි එක්ස්පැන්ෂන් එකකට යන්න ඉන්නවා. ඉතින් ඒක රුක්ෂාන් ගවේෂ් කියන්නේ এডুকেෂන් ෆස්ට් කම්පැනි එකක්. ඒකට වයවුන මොනවාගේ ස්කිල්ස් බලන්න කියලා. ඒකට අපේ මොබයිල් ඇප් එකක් තියෙනවා. ඇප් එකේ ඩෙවලොප්මන්ට් තියෙනවා. නමුත් අර අපි ටෙක් වලට වඩා මේ වෙලාවේ වොරි වෙන එකම දේ තමයි ලස්සන කන්ටෙන්ට්ස් හදාගන්න. හරිද? ඒ කියන්නේ අපි කිව්වම අපි එක ෆීල්ඩ්ස් වලට දැන් ප්‍රෝග්‍රෑම් හදන එක ඉන්ඩස්ට්‍රීස් වලට ළමයින්ට පුංචි කාලේ මේ ඉන්ඩස්ට්‍රි පේන. ඒකට මේ ඉන්ඩස්ට්‍රි එකේ මම එක උදාහරණයක් කියන්නම්. හොඳද? මේ දවස්වල කරගෙන යන එක. දැන් හිස්ටරි උගන්වන්න ඕනේනේ. හිස්ටරි කියන එක පිළිබඳව ලොකු මතවේදක් ගියානේ මේ දවස්වල රිෆෝම් එකේ. ඉතින් අපිට ඕනේ මේ හිස්ටරි කියන විෂය ආසාවෙන් ළමයිට උගන්වන්න. නමුත් ඇත්තම රුක්ෂන් හිස්ටරි ඉගෙන ගත්තයි කියලා ජොබ්ස් තියෙන හරිම දන්නවනේ ක්ලාසිකල් පාර්ට් එක ගන්න තියෙන. නමුත් මොඩර්න් පැත්තට આવොත් එහෙම කියන්නේ ඇත්තටම ආකියොලොජි ඒ ටෙක්නොලොජිස් වලට මාර වැලියු එකක් තියෙනවා. ඉතින් අපි ඩෙවලොප් කරන පුංචි නිදන් හරන මැෂින් එකක් වගේ දන්නවනේ නිදන් සෙන්ස් කරන ටයිප් එකේ එකක්. දැන් එතන ඉලෙක්ට්‍රොනික කීස් නැගලා මේකම ජස්ට් හොබි ලෙවල් එකේ එකක් හොඳේ. ඒ හරහා ආකියොලොජි කියන්නේ මොකද්ද? ටෙක්නොලොජි කොහොමද ආකියොලොජි වල යූස් වෙන්නේ? අර කියන්නේ පරණ කාසි ගැන ඒ වගේ දේවල් ටිකක් තියෙනවා හිස්ටරි එකට ආසාව හදන ප්‍රෝග්‍රෑම් හදන්න. ඉතින් අපිට ඇත්තටම අපි බලනවා නම් බලන රුක්ෂාන් අර ටෙක්නොලොජි එක දන්න කෙනෙක්ට වඩා
ටෙක්නෝලොජියත් එක්කට තමන්ගේ පැෂන් එකක් තියෙනවා නම් මොකක් හරි විෂයක් ගැන අන්න ඒගොල්ලෝ අපිට හරිම වැලියබල් රුක්ෂා. කියන්නේ ටෙක් යූස් කරන්න දන්නවා නමුත් එයාට පැෂන් ඇත්තට පැෂනට් එක තියෙන ලස්සන ෆීල්ඩ් එකකුත් තියෙනවා. අන්න ඒ වගේ කෙනෙක් ගවේෂක වලට සෑහෙන අවශ්‍යතාවක් තියෙනවා. නමුත් මට අර එකත් එක්ක කියන්න ඕන තව දෙයක්ත් තියෙනවා. මේ දැන් කාලේ අපේ කට්ටිය වැඩ කරද්දී AI තියෙන හන්ද විශේෂයෙන්ම දැන් අත්තරම අපි ඉස්සර රුක්ෂාන් මතකෙන් ඩ්‍රෝවිං වලට අපි අතින් යන්න රයිට්. දැන් අපි කරන්නෙත් නෑ වැඩ. අපි AI වලින් කරන්නේ. ලියන එකත් අවුට්ලයින් කරාම AI එකකින් කියලා කරගන්නවා. ඒ පාඩේ දැන් ඕකේ. يعني අපි පාඩම් වලට එන ස්ක්‍රිප්ට් ලෙසන්ස් ඒව හරි ලේසි. දැන් තියෙන ප්‍රශ්නේ තමයි අපේ කට්ටිය AI යූස් කරනවා. නමුත් AI යූස් කරලා එන රිසල්ට් එක කියන්නේ මේබි කෝඩ් එක ඩෙවලොප් කරනවා, හાર્ඩ්වෙයාර් එකක් ඩෙවලොප් කරනවා උනාට පස්සේ අර එයා දෙන ඕන එකක් ඇක්සෙප්ට් කරනවා ඇයි කියලා ලොකුට හිතන්නෙත් නැතුව සමහරක් වෙලාවට. ඒක පොඩි ඇත්තටම මම දකිනවල මොකද මම ජෙනරේට් මේ এডুকেෂන් වල ඉන්න හන්දම අපේ ජෙනරේෂන් එකේ එන්නේ AI වගේ දේවල් යූස් කරලා ඒකට so much අර ඊසි හන්ද එතනටම ගිහලා නමුත් අර තමන්ගේ ස්කිල් එක ග්‍රෝ කරගන්න එක තමන් කොච්චර දෙයක් ගැන ස්ටඩි කරනවද කියන එක මම මේකෙන් කියන්නේ රුක්ෂන් ඔයා ප්‍රෝග්‍රෑමින් ගැන බේසික් ඔක්කොම ඉගෙන ගන්න කියලා අපි නේ කෝඩ් අපි තුමු AI යූස් කරලා කෝඩ් කරන කෙනෙක් කියලා. එයා කෝඩ්ස් වල හැමදේම ඉගෙන ගන්න කියන එක නෙමෙයි මම මෙතනදී අදහස් කරන්නේ. හොඳේ. නමුත් මොකද්ද මේ වෙන්නේ? කොහොමද මේක වැඩ කරනවා කියන එකේ at least the concept හරය මේක ඇත්තටම මේ තියෙන ඒවාට ප්ලග් කරන්න පුළුවන්ද බැරිද? right නැත්නම් අර බ්ලැක් බොක්ස් එකක් විදිහට හිතන්නේ නැතුව ඉංජිනේර කෙනෙක් විදිහට ඉංජිනේර කෙනෙක් කරන්නේ ඇත්තටම බ්ලැක් බොක්ස් ගහන එක නෙවෙයිනේ. එයාගේ වැඩේ තමයි රීසන් හදන එක රයිට් මේක මෙහෙම වුණාම තමයි වැඩ කරන්න කියලා ඒ ගියර් සෙට් එක ලස්සනට සෙට් කරන එක. අන්න ඒක හදා ගන්න ඕන. අපේ ගොඩක් ඒ ඇනලිටිකල් ස්කිල් එක දැන් චුට්ට ඩ්‍රොප් කරන් යනවා මම දකින ලොකු පාඩුවක්. මේ එහෙම නොවි ඉස්සරහට යන මොකද ඉස්සරහට ඔයගොල්ලෝ ඇනලිටිකල් නොවන තරමට ඔයගොල්ලෝව AI එකෙන් රිප්ලේස් කරන්න මාර ඊසි. අනිවාර්යයෙන්ම. ඒක අර එතනට යන්නේ නැතු වෙන්න මේ මම හිතන්නේ ඉන්ඩස්ට්‍රිය මේ වෙද්දි ලොකුට කතා වෙන එකක් හොඳේ. ඒ කියන්නේ ෆ්‍රෙෂ් අන්ඩර් ග්‍රැජුවේට්ලා ඊසිලි දේවල් කරගන්නවා ඇයි වෙන්නේ මොකද උනේ කියලා දන්නේ නැහැ. ඒක හරියට දැන් මේ වෙද්දි এডুকেෂන් වල තියෙන A level පාස් වෙනවා කටපාඩම් කළා මොකද්ද මගෙන් නැත්තේ කියලා දන්නේ නැහැ. අන්න ඒ වගේ සිටුේෂන් එක. right මම හිතන්නේ ඒ point black box එකක් කියන එක දැන් අපි AI වල නම් ඇත්තටම literally neural network එකක් කියන්නේ සාමාන්‍ය black box එකක් කියලා හඳුන්වන්නේ. මොකද ඒකේ ඇතුලේ වෙන දේ හරියටම කවුරුත් දන්නේ නැහැ. හැබැයි දැන් ඒකත් වෙන්නේ මොනවද කියලා හොයාගන්න explainable AI කියලා field එකක් එනවා. ඉතින් එතකොට අර අපි programming කියන traditionally අපි functions variables classes මේ ඔක්කොම තිබිලා manually මේ වැඩේ කරන්න පුළුවන්කම තියෙද්දි ඒක ලේසි කරගන්න මිසක් අර වැඩේ රිප්ලේස් කරලා S2 වහගෙන අර වයිප් කෝඩ් කරන ලෙවල් එකට ගියොත් ඒක පොඩ්ඩක් කේස්. ඒක ඇත්ත. ඒක මට අනිවාර්යයෙන්. ඒක මමත් ඔය මේ සමහර කට්ටියත් එක්ක වැඩ කරද්දි මටත් ඒක අහුවෙලා තියෙන. ඒ කියන්නේ දැන් මම කිව්වොත් මෙහෙම ඉෂුව එකක් තියෙනවා මම කියන එක ගිහිල්ලා ChatGPT දාන්න නැත්නම් Claude Code දාන්න. ඒක නෙමෙයි වෙන්න ඕනේ. ඒ මොකද්ද මං කියපු එකේ ටෙක්නිකල් ඉෂුව එක. ඒ ඇනලිටිකල් පාර්ට් එක කරලා ඒක අර ඔටෝමේට් කරගන්නත් ඒක ලේසි කරගන්න AI යූස් කරට කවන්නේ නැහැ මං හිතන්නේ. යා අනිවාර්යයෙන් දැන් මං හිතන්නේ දැන් ඔය ගොඩක් මේ ඉංජිනේරින් ෆැකල්ටි වල කට්ටිය මොරටුවේ බලනවා නම් මට ජෙනරලි දෙන්න තියෙන ඇඩ්වයිස් එක තමයි මේ දැන් ටෙක් කියන දේ හැමෝටම ඊසිලි කරගන්න පුළුවන් ඔය AI හන්දා ප්‍රෝග්‍රෑමින් වගේ දේවල් ඔයගොල්ලෝ දැන් එහෙම ෆීල්ඩ් වල ඉන්න කට්ටිය හිතන්න එපා දැන් ඔයගොල්ලෝ හැදම ලොකුයි කියලා දැන් ඊසිලිම ඔයගොල්ලෝ රිප්ලේස් කරන්න පුළුවන් තව ටික කාලෙකින් මොනවා වෙයිද දන්නේ නැහැ ඇත්ත කතන්දරය කතන්දරය ඒක you are in a very risky situation පිළිගන්න හැබැයි මෙන්න මෙහෙම දෙයක් තියෙනවා. ඕගොල්ලෝ හැම වෙලේම එක ස්පෙෂාලිටි එකක් හදන. ඒ කියන්නේ රුක්ෂාන් දැන් මියුසිෂියන් කෙනෙක්ට සෝංග් එකක් හදාගන්න එක මාර ඊසි. හරි? දැන් ඒක වැඩේ කරලා දෙනවනේ නේද? නමුත් අර මියුසික් වල ටේස්ට් එකක් වයිබ් එකක් දැන් උදාහරණයක් විදිහට මම එක නිෂ් එකක් කියනවා මට මතක් වෙන අර කන විදලා කොණ්ඩේ පාට කරලා සින්දුව තියෙන. එයාගේ වයිබ් එක රුක්ෂාන් එයාටම යුනික්. මට මතක නෑ මේ ලියොනිස් නේ මේ ඒ වයිබ් එක යාටම යා බ්‍රෝ කරගත්ත එකක් රුෂාන්. එයාට සින්දුව ඊළඟ සින්දුව හදන්න ඒ එකක් යූස් කරන්න පුළුවන්. right?
දැන් හිතන්නකෝ එතන අර තමන්ට ස්පෙෂලායිස් කරගත්තු ඒරියාත් එක්කම තමයි දැන් ඔයගොල්ලෝ ටෙක් හදා ගන්න ඕනේ. ඒක තමයි මට මේ කියන්න ඕනේ නිකන් ප්‍රෝග්‍රෑමර් කෙනෙක් වෙන්න එපා. ඔයා සර්ටන් ඒරියා එකක සර්ටන් රියල් හියුමන් ස්කිල් එකකට ඔයාගේ ස්කිල් එක ග්‍රෝ කරගන්න. අන්න එතන තමයි දැන් වැදගත්. ඒ කියන්නේ උදාහරණයක් විදිහට කාට හරි ඉන්න පුළුවන් එයා හරි ආසයි ERP පැත්තට. හරි? එන්ටර්ප්‍රයිස් සොෆ්ට්වෙයාර් වලට ආසයි. නැත්නම් අපි හියුමන් රිසෝස් පැත්තට ආසයි කියලා. ඒගොල්ලෝ පේචෙක් දැන් දන්නවා IT ෆැකල්ටි වල එහෙම අපි ළමයි සාමාන්‍යයෙන් හදන සොෆ්ට්වෙයාර් මේ හොඳ ERP හදලා සෙල් කරන්න හදනවා. දැන් ERP එකේ සොෆ්ට්වෙයාර් එකේ හදන එක නෙමෙයි වැදගත්. ඔයාලට බිස්නස් එකේ නේචර් එක තේරෙනවද? මිනිස්සු කස්ටමර්ස්ලා ඒ කියන්නේ බිස්නස් ඕනර් කස්ටමර්ස්ලාත් එක්ක කතා කරන ඒ channel ගැන අයිඩියා එකක් තියනවාද? මේ බිස්නස් ටු හියුමන් කනෙක්ෂන් එක ගැන අයිඩියා එකක් තියනවාද? කොහොමද මිනිස්සු පේමන්ට් කරන්න කියලා අයිඩියා එකක් තියනවාද? අන්න ඒ ස්කිල් එක පුළුවන් තරම් හදාගන්න සොෆ්ට්වෙයාර් එක හදන පාර්ට් එක දැන් ලොකු නෑ. අරකට මාර වැල්යු එකක් තියෙනවා ලොක්ෂණ. ඒ ස්කිල් එක රියල් වර්ල්ඩ් එකේ ස්කිල් එකද? අනිවාර්යයෙන්ම. ඇත්තටම දැන් මම වුණත් AI tools use කරනවා. daily use කරනවා. ඉතින් ඒකට intern කෙනෙක්ගේ ගාණ ගෙවනවා සමහර AI tools වලට. ඉතින් ඒවට අපි කිව්වහම වැඩේ කරන්න කියලා ඒක කරනවා ටක් ගාලා. ආයෙත් නෑ බලන්න දෙයක් නෑ. ඉතින් technical knowledge එක තියෙනවා නම් code එක ටක් ගාලා කරලා දෙනවා. කිසි ප්‍රශ්නයක් නෑ. හැබැයි ඒ code එක අර අපි කිව්වේ නැත්නම් හරියට guidance එකක් දුන්නේ නැත්නම් තාම එතකොට එයා ඉතින් ස්ට්‍රේ ගිහිල්ලා වෙන විකාර හදනවා. නමුත් අර කෝඩින් කියන ස්කිල් එක, ඒ කියන්නේ කෝඩින් විතරක් මං හිතන්නේ අයියා කිව්වා වගේ මහා ලොකු ස්කිල් එකක් නෙමෙයිද? ඒක ඕනේ. නෙමෙයි. දැන් බට් ඒක විතරක් මදි. ඇත්ත දැන් අර මම දැන් এডুকেෂන් ගැන කියවද්දි මට හම්බෙච්ච එක තමයි next ඊළඟ era එකේ ඊළඟ decade දෙක තුනේම most valuable skill එක communication. right? language එක කොච්චර වට clearly හසුරන්න පුළුවන්ද කියන එක කෙනෙක්ට ඔයාගේ හිතේ තියෙන අදහස කොච්චර හොඳට කියන්න පුළුවන්ද කියන එක ඉස්සරහට දරුණු skill එකක්. ඒ කියන්නේ ඒකට කියන්නනේ ඕනේ හරියටනේ කියන්න ඕනේ. ඒ කියන්න පුළුවන් ස්කිල් එක වගාව හදා ගන්නවද? ක්ලියර් සංනිවේදකෙක් වෙන්න පුළුවන් කොච්චර දුරටද? ඒ හා සමානව හරි ඉස්සරහට යන්න පුළුවන්. අනිවාර්යයෙන්ම මම මේ ළඟදී ඊයේ ඔපෙරේ දවන මතකද මම ෆස්ට් බැච් එකේ මල්ල කට්ටියට කතා කරා මේ සෙෂන් එකක් කරා. ඒකෙදිත් මම කිව්වේ English is a new programming language. අර අන්ඩ්‍රේ කපාති ටෙස්ලා ඉන්ජිනියර් කියලා තිබ්බේ. කියන්නේ ඉංග්‍රීසි තමයි අතර ඕනේ ඉස්සරහට. Java, JavaScript, Python නෙවෙයි ඉංග්‍රීසි. මට ඉංග්‍රීසි පුළුවන් නම් natural language ඕනේ කරගන්න මම හිතන ඉස්සරහට tools එනවා. ඒක නවතින්නේ නැහැ අතරම. ඉංග්‍රීසි එකත් තව ටික කාලෙක සිංහල වෙයිද දන්නෙත් නැහැ. එනිවේ අර අදහස් ටික කියා ගන්න පුළුවන් කමක් වෙන්න ඕනේ. ඒක තමයි වැදගත්. මේ යන රේට් එකට මම ඔය ට්‍රාන්ස්ලේෂන් වෙන දේවල් ඉක්මනට මේ කවුරු හරි හදයි. මම හිතනවා ඒ ගැන රිසර්ච් කරන්න අනිවේදනය මාර මේකක්. අනිත් එක මිනිස්සුන්ගේ තේරුම් ගන්න හැකියාව. මොකද දැන් ස්ටාර්ට්අප් කරද්දී යාළුවෙක් විතර වැඩ කරනවා right. නමුත් ඔයගොල්ලෝ ඒක තමයි හරි. ඒ කියන විදිහ අර එතනදී හොඳ මේ වැඩේට ගැළපෙන අය තේරුම් ගන්න ඒ කට්ටියත් එක්ක වැඩ කරන වැඩත් ඒකත් මාරම ඉම්පෝටන්ට්. ඒ කියන්නේ බිස්නස් කරද්දී සම අපිට ඒ වගේ දේවල් වෙලා තියෙනවා. ඒ කියන්නේ අර මචං අපි ස්ටාර්ට්අප් එකක් කරමු කියලා ළඟ ඉන්න එකව ගන්න නෙමෙයි. වැඩක් කරන්න ඕනේ මේ වැඩේට ඇත්තටම හරියන්නේ කවුද? අන්න ඌව ගන්න එක. ඒකත් ස්කිල් එකක්. ඒ හියුමන් ඒක දවුනන අනිවාර්යයෙන්ම හදා ගන්න ඕනේ. ඒ ළඟම ඉන්න යාළුවා හොඳම යාළුවා නෙමෙයි බිස්නස් එකට. ඔයාගේ බිස්නස් එකට ඕනේ ඇත්තම හොඳම ස්කිල් එක හොයාගන්න. නැත්තම් වැඩේ නා ගන්නවා මගට ගියා. අනිවාර්යයෙන්ම. ෆියුචර් ස්කිල්ස් ඉතින්. ඔව්. ඒ අතර ප්‍රොජෙක්ට්ස් කරලා දුනත් අපි කම්පිටිෂන්ස් එකක් දුනත් ඔක අනිවාර්යයෙන්ම එක්ස්පීරියන්ස් ගන්න හම්බ වෙනවා. කැම්පස් කාලේ අනිවාර්යයෙන්ම කට්ටියට ඔක හම්බ වෙනවා. නයිස්. මම හිතන්නේ ඒක වැදගත්ම පොයින්ට් එක. මොකද අයිඩියා එක හොඳුනත් අපි ඉස්සෙල්ලා කිව්වා වගේ එක්සිකියුෂන් එක හොඳුනත් ටීම් එක සෙට් වෙන්නේ නැත්තම් අර ඔක්කොම යට යන්න පුළුවන් ඒකින්ද. නයිස්. මම හිතන්නේ අපි අන්තිම දැන් විනාඩි 5 කිව්වා. එක්ද විනාඩිය විතර ඉන්නේ. නෑ අපි කට්ටිය බලයි. එතරයි දැන් මං ටිකක් අමාරු ප්‍රශ්නයක් අහන්න අයියගෙන්. ඊට පස්සේ ලේසි ප්‍රශ්නයක්. අමාරු ප්‍රශ්නේ තමයි අයියා දකින විදිහට මේ ස්පේස් එකේ කියන්නේ එඩ් ටෙක් නැත්තම් මේ ඔන්ටර්ප්‍රෙනර් ස්පේස් එකට එන්න කෙනෙක්ට ඕනේ ක්වොලිටිම කියන්නේ වැදගත්ම ක්වොලිටිය මොකක්ද? පර්සෙවරන්ස්. අනිවාර්යෙන්. ඒක මම හිතුවා අයියා මේ කියයි කියලා. මොකද ඉස්සෙල්ලා පර්සිවියරන්ස් ගැන කිව්වා. අපිටත් වෙන්නේ ඕක තමයි. මමත් හිතන් පර්සනලි ඕක වැරදි කරන ඔය වැරද්ද. අපි වැඩ පටන් ගද්දි මාර ගැම්මෙන් පටන් ගන්නවා.
සතියක් යනවා ඊට පස්සේ අර මුරදීප ගැම්ම නෑ ඉනස් ටිකක් අඩු වෙනවා ඒකට මොනවාද අයියා ඊළඟ මගේ කියන්නේ ඊළඟ ප්‍රශ්න ෆලෝ අප් එක කොහොමද ඒක හදාගන්නේ හරියට ඒක හදාගන්න මෙහෙමයි. like අපි හැමෝම මේ ලෝකෙට ඉපදෙන්න හේතුවක් ඇති right? එහෙම මේ just magical දේවල් කියන නෙමෙයි. ජීවත් වෙන reason එක හොයාගන්න. ඔයා ඇයි ජීවත් වෙන්නේ කියන ඔයාගේ heart එකෙන් අහලා බලන්න. මොකද්ද මගේ life එකේ ලොකුම perspective එක. ඒ කියන්නේ හිතන්නේ simple ඔයාගෙන් අහන question එකක්. ඔයා හෙට මැරෙනවා. ඔයා හෙට මැරෙනවා නම් ඔයාට අද කරන්න ඕන ලොකුම දේ හොයාගන්න. right? අන්න එතනට යන්න ඉතින් ඔක තියෙනවා ඔයගොල්ලෝ දැන් ඔයගොල්ලෝ අන්ඩර්ග්‍රැජුවේට් නම් මම රෙකමන්ඩ් කරනවා ඇත්තටම මේ start with why කියලා තියෙනවා සයිමන් සිනෙක්ගේ පොත කියවන්න. right? ඒක නිකන් අමාරුයි වගේ නෑ at least අර මේ alchemist කියලා ලස්සන කතා පොතක් තියෙනවා. ඒක කියවන්න. හැම වෙලෙම treasure එක අපි ගාව තියෙනවා. ඒක හොයාගෙන යන්න ඕනේ. right? අර සමහර කෙනෙක් හම්බ වෙන්න වෙට කොහෙවත් තියලා නමුත් අර තමන්ගේ ඩීප් ඩිසයර් එක ඒ තමන්ගේ treasure එක මොකක්ද කියන එක ගැන අයිඩියා එකක් ගන්න. ඒක තියෙන කෙනෙක් රුක්ෂාන් මං හිතන්නේ නැහැ කවදාවත් මේ අර යයි කියලා වැරදි පාත් එක. ඒ කියන්නේ දැන් මේ වෙලාවේ ගොඩක් අය ක්ලටර් වෙලා තියෙනවා. දැන් අපි සෝෂල් මීඩියා අහන විශේෂයෙන්ම දැන් Gen Z එක Alpha එකයි. අර ඒගොල්ලෝ Instagram එක හැමදේම හරහාම දකින්න හැමෝගෙම ලයිෆ් එකේ හොඳම පාර්ට් එක රුක්ෂාන්. ඒගොල්ලෝ හිතන්නේ ෂෝ ඔෆ් ලයිෆ් එක හරි ෆන් කියලා. අනේ හයිලයිට් රීල් එක ඒක තමයි. ඇත්තම කතන්දර එක එහෙම නෑ රයිට් හැමෝම මේ ඒ චූටි කෑල්ල පෙන්වන්නට ලයිෆ් එක වෙනස් වෙන්න පුළුවන්. එක එක අයගේ රයිට් පෙන්වන දේ නෙමෙයි ඇත්ත කතාව. ඉතින් අර ඒවට රැවටෙන්නේ නැතුව ඔයාගේ ඩ්‍රීම් එක කියන උදාහරණයක් සමහරක් අයගේ අල්ටිමේට් ඩ්‍රීම් වෙනවා කාර් ගන්න එක රුක්ෂාන් රයිට්. මම කියන්නේ ඒක වැරද්දක් කියලා. නමුත් yes ලයිෆ් yes එකේ yes ඊට වඩා දෙයක් ඇටෙන්ඩ් කරන්න පුළුවන්. හොඳේ. ලයිෆ් වල ඊට වඩා දේවල් ඇටෙන්ඩ් කරන්න පුළුවන්. ඒ ඩීප් ඩිසයර් ගන්න. මොකද කාර් එක හොයන කෙනාට කාර් එක හම්බුනාට පස්සේ ආයෙ හිතෙනවා රුක්ෂාන් මම මොකද ඊළඟට කරනවා වගේ life එක feel so empty කියලා. now right? what now ඉතින් අර what now what අනේක තමයි. now what අර මම හෙට මැරෙනවා නම් මට ඇත්තටම මේ ලෝකෙට කරන්න පුළුවන් මොකද්ද මට මං වෙනුවෙන් කරන්න පුළුවන් මොකද්ද කියන question එක answer කරන්න try කරන්න. එතකොට රුක්ෂාන අර perseverance කියන එක ආයේ හදන්න ඕනේ නැහැ. ඔයා ඒ වෙනුවෙන් වැඩ කරනවා වැඩ කරන්න තියෙන chances මාර වැඩි වෙනවා. එතන තමයි question එක පොඩ්ඩක් අර රේස් එකෙන් චුට්ටකර නවතින්න චුට්ටක් පෝස් වෙලා හිතන්න. කමන්නේ හොඳේ ඒ කමන්නේ චුට්ටක් පෝස් වෙලා හිතන්න ඒ පෝස් එක වගේ ලයිෆ් එක හොඳ තැනකට ගෙනියන්න. right මම හිතන්නේ ඒක සෑහෙනම හොඳ ඇඩ්වයිස් එකක් ඒ කියන්නේ දැන් අපි රැට් රේස් එක යන්න ගියාම සමහරවිට ඒක සෙට් වෙනවා අවුලක් නැහැ 95 යනවා වැඩේ කරනවා සල්ලි හම්බෙනවා ස්ටේබල් ප්‍රශ්නයක් නැහැ. නමුත් සමහර අයට අර ඒක කරත් ටිකක් අන්සැටිස්ෆයිඩ් ගතිය තියෙනවා මම හිතන්නේ එහෙමනම් උෂාන් අය කියපු ඒ පාත් එකේ ගියොත් අනිවාර්යයෙන්ම මේ කියපු පොතත් බලලා අනිවාර්යයෙන්ම හොඳ පර්පස් එකක් හොයාගන්න පුළුවන් වෙයි. අයි අපි වැඩේ නවත්තන්න ඉවර කරන්න මොනවාද අන්තිමේදී දෙන්න තියෙන ඇඩ්වයිස් එක මම හැමෝගෙම අහන මේ පොඩ්කාස්ට් එකට එන දේ අයියට දෙන්න තියෙන ඇඩ්වයිස් එක මොකක්ද? general life එක enjoy කරන්න right meaningful විදිහට enjoy කරන්න සහ අපි හැම වෙලෙම අපි ගවේෂක ක්ලබ් එකේ අපි මේ entire program එක තුර අපි ළමයින්ගෙන් අහන එකම දෙයක් තමයි අපි tagline එක මේක රුක්ෂාන් explore yourself ඒකෙදි කියන්නේ අපි expect කරන ඔයාව හොයාගන්න එච්චරයි ඔයාව හොයාගත්තොත් ජීවිතය ඇත්තටම සයන්ස් හතරෙන් ගන්න පුළුවන් නයිස් මම හිතන්නේ ඒකත් ඔගලොන්ට සෑහෙන හොඳ ඇඩ්වයිස් එකක් වෙයි. මම දැන් උෂාන් අයත් එක්ක ටික කාලයක් වැඩ කරලා තියෙන හින්දා දන්නවා ඒ හිතට විදිය වෙනස්. ඉතින් ඒ ඔන්ටර්ප්‍රනර් කෙනෙක් නම් එහෙම වෙන්න එපා. නැත්තම් වෙනස් විදිහට හිතන්න නැත්තම් ප්‍රශ්න විසඳන්න බෑනේ රිස්ක් ගන්න බෑනේ. ඉතින් ඒ හින්දා ඔයගොල්ලන්ට කැමති නම් ගවේෂ් ලැබ්ස් ගැන දැනගන්න කොහොමද අයියව රීච් අවුට් කරන්නේ? Facebook ද LinkedIn ද? Facebook yeah much better උෂාන් චාමින්දි කියලා ඇති. එතනින් කතා කරන්න. එහෙම නැත්නම් මට මගේ contact number එක උනා share කරන්න පුළුවන් රුක්ෂාන් WhatsApp කරන්න. that's the best way. මම මෙතන කියන්නද නැත්නම් ඔයා කොහොමද? යා අයියට දැන් කියන්න පුළුවන් නම් කියලා අපි description එකත් මම දාන්නම්. sure 07125871166. ඉතින් WhatsApp කරන්න මේ මොනාරි තියෙනවා මම ගොඩක් කැමතියි right education පැත්තේ ගොඩක් ඉන්නඳ මම ගොඩක් කැමතියි කට්ටියට help කරන්න ඉස්සරහට යන්න. මොකද මට ඕනේ රුක්ෂාන් අවසානයේ හොඳ රටක මැරෙන්න. right ඉපදිච්ච රට සවුත් වෙන්න පුළුවන්. නමුත් හොඳ රටක මැරෙන්න එහෙම කියලා මම පිට රට යන්නේ නැහැ. මේක පුළුවන් තරම් හොඳ කරගන්න try එකක් දෙනවා. yes පරිමුණත් බලමු.
නයිස්. හරි. මං හිතනවා ඉතින් මේක බලපු කට්ටියට සෑහෙනම වෙනස් ඒ වගේම වැදගත් අයිඩියාස් කීපයක් හම්බෙන්න ඇති කියලා. මොකද වැඩක් කරපු කෙනෙක් ඒ වගේම ඉස්සරහට වැඩක් කරන කෙනෙක් කරේ කොහොමද කියලා සහ ඉස්සරහට මේක දකින්න කොහොමද කියන පර්ස්පෙක්ටිව් එක තමයි ගත්තේ. මම හිතන්නේ ඒක සෑහෙන වැදගත්. මොකද මම පර්සනලි ඩිරෙක්ට්ලි වැඩ කරලා තියෙන උෂාන් අයත් එක්ක ඉතින් අපිට සෑහෙන හොඳ එක්ස්පීරියන්ස් හම්බෙලා තියෙනවා. අපි නුවරඑළිය ගියා, අපි තව කේක තැන්වල ගියා, කණ්ඩවන්න හම්බුණා හොඳට, අපි මාර ෆන්නයක් ගත්තා. ඉතින් සෑහෙන හොඳ එක්ස්පීරියන්ස් එක. ඒ වගේ මේක අර සැටිස්ෆයින්. දැන් අපි නුවරඑළිය ගිහිල්ලා කරපු වර්ක්ෂොප්ස් වලදීම අපිට කියන්නේ ඒ ළමයි එක්ක අපිට ෂෙයා කරගන්න පුළුවන් වුණා මොනවද මේ ටෙක්. සමහර ඒගොල්ලෝ දන්නෙත් නැහැ. සොෆ්ට්වෙයාර් ඉන්ජිනියර් කියන්නේ කවුද කියලා. වෙදර් මීටියරොලොජිස්ට් කියන්නේ කවුද කියලා දන්නේ නැහැ. ඉතින් ඒගොල්ලෝ දකින්න වෙනම ලෝකයක්. ඉතින් ඒ වගේ පර්ස්පෙක්ටිව් එකක් ගන්න හම්බුණා. තෑන්ක් කරනවා උෂානාට ඒ වගේම ගාවේ. තමයි ඉතින් මම ඔයාලට තෑන්ක්ස් කරනවා මේ වගේ දේවල් කරන එක. හරිද? දැන් මේ ලෝකෙ දකින්න තරමට තමයි රුෂාන් අපිට එතන දේවල් හොයාගෙන යන්න පුළුවන්. ඉතින් ඔයාගේ මේ වගේ පොඩ්කාස්ට් කරලා අන්ඩර් ග්‍රැජුවේට්ලට මේ වගේ දේවල් පෙන්වන්න එකත් ගොඩක් ඇත්තටම ඇප්‍රීෂিয়েට් කරන්න. මම පර්සනලි බිලීව් කරන এডুকেෂන් වලින් තමයි ලෝකයක් වෙනස් කරන්න පුළුවන්. ඉතින් මේක වක්‍රාකාරව එතනට ගෙනියනවා. ලෝකයේ අර අපි එක්ස්පෝස් කරමු හැමෝටම. හැමෝම එකතු වෙලා අපි ෆීල්ඩ් වල ඉස්සරහට ගියපු එකතු වෙලා මේක එක්ස්පෝස් කරමු. එතකොට හොඳ කන්ට්‍රි එකක් ඇන්දේ හොඳ පැෂනේට් මිනිස්සු එකතු වෙලා සෑහෙන දෙයක් මේ කන්ට්‍රි එකට කරන්න පුළුවන්. අනිවාර්යෙන්ම. ඉතින් දැන් උෂානා කිව්වා වගේ දැන් මම ටක් ගාලා විනාඩියෙන් එක දෙයක් කියන්න. මම දැන් අපි කියනවානේ සෝෂල් මීඩියා වල හැමෝගෙම හයිලයිට් රීල්ස් තියෙන කියලා. මම ඕක හින්දම මේ ටික සතියකට කලින් නෑ මාසයකට කලින් මම ෂෙයා කරා. මම කන්ෆරන්ස් එකට පේපර් එකක් දැම්ම ඒක රිජෙක්ට් වුණා ඇත්තටම. ඒක සෝරි රිජෙක්ට් වුණා දැම්ම ලියා ගන්නත් බැරුණ භාගෙට. මම ඉතින් ඒක දැම්මා. මේක මම ලියා ගන්න හිටියා ලියා ගන්න බැරුණා ඒක. නැත්නම් අපි මේවා කරද්දි පොඩ්කාස්ට් කරනවා ආයා මේකක් දිනලා අරකක් දිනලා මෙයා ඔක්කොම හොඳ පොසිටිව් විතරක් හිතනවානේ. අර ඒ බැරිය එකක් බින්දින්න ඕනේ තමයි ඒ වගේ වචා කරනවා සහ අර අයියා කිව්වා වගේ අපි එහෙම දෙයක් කරාම අපිට එන ෆීඩ්බැක් එක මාර වටිනවා මට නම් කියන්නේ සිරාව අපි දෙයක් කරන්න කලින් අයියා මේ සෙෂන් එක මාර හෙල්ප්ෆුල් මම මාර දේවල් තියන්න අර ඒ සැටිස්ෆැක්ෂන් එක මම හිතන්නේ වෙන දෙයකින් ගන්න නම් බෑ ඒ කියන්නේ කස්ටම් මම ඔය එක කිව්වා මට මතකයි ඔයාගේ රැප් එක ගැන මේ අවුරුද්ද පටන් ගද්දි මම වීඩියෝ ටිකක් දැම්මා රේ මට මතකයි ඔව් ඒක දැකලා මටත් තිබුණා අපිත් ඕන තරම් නාගෙන තියෙන රුක්ෂා අපිත් එකක් හදලා දාන්න ඕනේ කියලා. මම පටන් ගත්තේ නෑ. නමුත් මට ඔයාගේ වීඩියෝ දැකලා හිතුණා රුක්ෂා. මොකද මේ hard truth කතා කරන්නේ නැතුව මේක කරන්න බෑ. නැත්තම් හැමෝම හිතන්නේ ලයිෆ් එක මාරම සිරා කියලා. නමුත් in generally life yeah it's fun නා. හැම වෙලේම satisfied life එකක් තියෙන. නමුත් අර කියන්නේ මේ මල් පාරවල් නෙමෙයි මේ. නෙමෙයි. කන්ද අමාරු කන්ද නැකලා උඩට යන එක තමයි ලස්සන. අපි ඒක ඇත්තරම පෙන්වන තරමට මිනිස්සුන්ට දෙයක් කරන්න පුළුවන්. නැත්තම් ඔතෙන්ටික්. ඒක ඔතෙන්ටික් නේ එතකොට. ඒක තමයි. ඇත්ත මේක. ඇත්ත අමාරුයි. ෆස්ට් ක්ලාස් එකක් ගන්න අමාරුයි. ඒක ලේසි නෑ. ඒක කරන්න වට මහන්සි වෙන්නේ. ඒක ගත්තම මහන්සිලා ගත්තම ලයිෆ් එක so beautiful. ඒක ගන්න. නයිස්. මම ඒක සෑහෙනම වැලිඩ් පොයින්ට් එකක්. ඉස්සරහට එන්නෙත් මම හිතන්නේ ඒ ඉකොනොමි එකක් තමයි ඔතෙන්ටික් කන්ටෙන්ට් ක්‍රියේටර් ඊට පස්සේ ඔතෙන්ටික් බ්‍රෑන්ඩ්ස් වලට මම හිතන්නේ සෑහෙන ලොකු chance එකක් එනවා. මොකද දැන් හැමදේම AI ගුණාම AI හින්දා අර ඔතෙන්ටිසිටි කියන එක නැතිනම් මේ ළඟදී මම හිතන්නේ YouTube වලත් මොනිටයිසේෂන් පව අයින් කරා AI ජෙනරේට් කන්ටෙන්ට්ස් වලට. ඒ හින්දා ඔය ඔතෙන්ටික් වෙන තරම ඔතෙන්ටික් වෙන තරමට හැමදේම වැලියු එක වැඩි වෙනවා. නයිස්. ඉතින් කියවන ගත්තාම අපිට කියන්න පුළුවන් රුක්ෂාන සිම්පල්ම දේ AI වීඩියෝ එකකුයි ක්‍රියේටර් කෙනෙක් කරපු වීඩියෝ දෙකකුයි ආට Facebook වගේ මේකේ ආවට පස්සේ වගේ සජෙස්ට් වුණාම ඔයා දන්න මේක AI මේක බල්ල වැඩක් නැහැ කියලා හරිම චීප් ෆීලිං එකක් එන්නේ. චීප්. දැන් හිතන්නකෝ මොකක් හරි ලොකු බ්‍රෑන්ඩ් එකක් ටීවී ඇඩ් එකක් දානවා AI වලින් හදන මොකක්ද ඔයාලට එන ෆීලිං එක? ඒක හරි චීප් කියලා දැනනවානේ. ඒ චීප් මා කියන්නේ මේ ඊසිලි මැනුෆැක්චර් කරන්න පුළුවන් තාක් සියල්ලම ඒකේ වටිනාකම බහිනවා මිසක් වටිනාකම වැඩි වෙන්නේ නැහැ. ඒක තමයි රියැලිටි එක. ඒ කියන්නේ ගාමන්ට් වල මහන ඇඳුමට වඩා ආටිෂියන් කෙනෙක් මහන එක ඇත්තටම වටිනවා. ඒක තමයි රියැලිටි. ඒක අර හියුමන් සයිඩ් එක තේරුම් ගන්න ඕන එක. තමයි දැන් ඉස්සරහට එන්නේ. ඒක තමයි ඉස්සරහට එන්නේ. ඔයා හරි. ඒක වැලිඩ් මම හිතන්නේ. නයිස්. ඉතින් අයියේ අපි ඉස්සරහට තව පොඩ්කාස්ට් එකක් කරමු. මම හිතන්නේ තවත් දේවල් කතා කරන්න තියෙනවා. ඉතින් අපි කරපු ඉවෙන්ට්ස් ගැන
අයියලා තව කරන දේවල් ප්‍රොජෙක්ට්ස් තියෙන ඉතින් අපේ ඇප් එක ගැන කතාවත් කරන්න වෙලාවක් ආවේ නෑ. උකුත් කතා කරේ නෑ. අපි ඉතින් ඒව ගැන අනිවාර්යයෙන්ම අපි තව පොඩ්කාස්ට් එක කරමු. අයියට තෑන්ක් කරනවා. මං ඊයේ තමයි අයියට කතා කරේ. ඉතින් අද පොඩ්කාස්ට් එකට සෑහෙන ස්තුතියි අයියේ. ඉතින් මාර වැඩ ගොඩක් තියෙනවා මං ඒ වගේ දන්නවා. වැඩක් කරනවා නම් අපේ පොඩ්ඩක් ෆවුන්ඩර් ටීම් එකම එකතු වෙලා කතා කරමු. මොකද මේ රන්දුන්ලා there are a lot to share. අනිවාර්යයෙන්ම අපි ඒ වුණත් නෙක්ස්ට් සන්ඩේ වගේ අපි එහෙම සෙෂන් එකක් කරමු. මං හරි ආසයි හැම කට්ටියගේම අයිඩියාස් අරගෙන. Definitely. ඒක නයිස්. සුපිරි. අතරම ඔඩියෝ පොඩ්කාස්ට් එකක් කරන්නත් හේතුව ඒකයි. කියන්නේ නැත්තම් ඔක කැමරාව දාගෙන වැඩේ කරන්න පටන් ගත්තොත් ඔක වෙන්නෙම නැහැ ඉතින්. ඒ නිසා ඉස්සෙල්ලා ඔඩියෝ එකක් වගේ පටන් ගත්තේ. නයිස්. එහෙනම් අයියේ අද අපිත් එක්ක එකතු වුණේ ගවේෂ් ලැබ්ස් එකේ CEO උෂාන් ශාමින්ද අයියා. එයාගේ වැඩ ගොඩක් එක්ක මේ පොඩ්කාස්ට් එකේ ඉතලා වටිනා අදහස් ගොඩක් අපිත් එක්ක ෂෙයා කරගත්ත අයියට ගොඩාක් thank you කියනවා. අපි ඉස්සරහටත් මේ වගේ සෙෂන්ස් වලින් හම්බෙමු. hopefully next week. Thank you so much අයියේ. අපේ සෙෂන් එකට පොඩ්කාස්ට් එකට join වුණා. Thank you. Thank you Rokshan invite කරන්න. Okay then see you. Okay, see you අයියේ. Bye.